සියලු දෙනාටම සුබ දවසක් සුබ දවසක් වේවා. අපි කලින් සති දෙකේ කතා කරන්න ඉවර කරා මානව සම්පත් කළමනාකරණය සහ මානව සම්පත් කළමනාකරණයේ කාර්යභාරය සහ මානව සම්පත් කළමනාකරණ ඉතිහාසය සම්බන්ධයෙන් කතා කරලා ඉවර කරා. හරිද? ඒතොර අපි අද කතා කරන්න පටන් ගන්නවා මානව සම්පත් කළමනාකරණයේ කාර්යයන් ටික බෙදලා ඒ කාර්යයන් එක එක කාර්යයන් අපි අරගෙන එක් එක් කාර්යයන් පිළිබඳව තමයි කතා කරන්න මම බලාපොරොත්තු වෙන්නේ. හරිද? නූතන මානව සම්පත් කළමනාකරුගේ කාර්යයන් කියලා කියන මාතෘකාව නූතන මානව සම්පත් කළමනාකරුගේ කාර්යයන් බලාගන්න ඇහෙන්නේ නැහැ කියලා කියන්න විදියක් නැහැ. අනිත් අයට ඇහෙනා නේද? ඇහෙනවා සර්. ඇහෙනවා. දැන් අපිට එහෙනම් මැසේජ් එක දාපු කෙනා පොඩ්ඩක් බලාගන්න ඔයාගේ සිග්නල් වල මොකක් හරි ප්‍රශ්නයක් ඇත්තේ. හරි. දැන් මේ මෙතන දැන් මම අද පටන් ගන්න තැන සහ මෙතන ඉහාට යන විදිය ගැන කතා කරවොත් මෙන්න මෙතන ඉඳන් තමයි මානව සම්පත් කළමනාකරණය ඉස්සරහට යන්නේ පියවරෙන් පියවර. එතකොට නූතන මානව සම්පත් කළමනාකරණයේ කාර්යභාරය ගැන කතා කරනකොට අද වෙද්දී මානව සම්පත් කළමනාකරණය ඉෂ්ට කරන්න ඕන මූලිකම කාර්යයන් ටිකකුත් තියෙනවා. ඒවා මූලිකම ඒවා. හරිද? මේ මූලිකම කාර්යයන් ටිකට අමතරව තව අද වෙද්දී සලකා බලන අනෙකුත් කාර්යයන් තියෙනවා. එතකොට මම ඔයාලට කියන්න යන්නේ බොහෝ තැන්වල කතා කරනකොට මේ මූලික කාරණා ටිකක් තියෙනවා මානව සම්පත් කළමනාකරණය මේක මූලික කාර්යයන් ටිකක්. හරිද? එතන මෙන්න මේ මූලික කාර්යයන් ගැන උඩින් උඩින් පොඩ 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 කතා කරන එක තමයි එච්චාරින් කෝස් එක අස්සේ ගොඩාක් අය කරන්නේ. මම මේ වැරදි කියනවා නෙමෙයි, මම කියන්නේ ඒක එහෙම නෙවෙයි. ඊට වඩා දැනුම ඕනේ අද වෙද්දි මානව සම්පත් කළමනාකරණය. ඒ කාලයෙන් පොඩි වල යමක් පිළිබඳව නික අතපත ගා සුට්ටක් දැනගත්තර කමක් නැහැ. අද ඊට එහා ගිය දැනුමක් ඕනේ. දැන් අද ඔයාලගේ ක්ලාස් එකට ඉතල උදේ ඉවර කරේ පරණ බෙජ් එකේ HRM එකේ අද නූතන මානව සම්පත් කළමනාකරණයට වැදගත් වෙන අනපනක් පිළිබඳව. ඒක නූතන මානව සම්පත් කළමනාකරණයට අනපනක් ගැත්තේ ඒ ළමයි එක කතා කරද්දී එයාටම තේරෙනවා ඒක කොච්චර වටිනවද කියලා. සේවක අරසාද කර්ම කර පණත, සේවා නියුක්ති භාරකාර අරමු කර පණත, පාරිතෝෂික ගෙවීම පිළිබඳ පණත, ඊට පස්සේ ප්‍රසූතිකාධාර ආඥා පණත, කාර්මික ආරවුල් පණත, මේවා කොච්චර වැදගත්ද රැකියාව සඳහා කියලා. તો රැකියාව කරගෙන යන්නත් ඒවා දැනගෙන ඉන්න ඕනේ. ඒ රැකියාව තුළ ඉහළ තනතුරක් ගන්නවා නම් ඒ ඒවා දැනගෙන ඉන්න ඕනේ. ඒක පෞද්ගලික අංශයද රාජ්‍ය අංශයද කියලා නැහැ. හරි? සියලු දෙනාටම පොදුවේ වැදගත් වෙනවා. ඒ වගේම දැන් ඔයාලට ඔය කතා කරන්න ඉදිරියේ කතා කරන්න ඌට්ටිය සමිති ආඥා පණත් ගත්තොත් එහෙම ඒවා අනිවාර්ය ඌට්ටිය සමිතියේ මේ වෙනකොට දැන් රැකියාව නිහත වෙච්ච සැලකිලි ප්‍රමාණයක් ඉන්නවා. ඒ අය ඌට්ටිය සමිතියේ ආයක මුදල් ගෙවනවා. ඒ දායක මුදල් ගෙවීමේ දායක මුදල් පරිහරණය කරන්නේ කොහොමද? ඒවා සම්බන්ධයෙන් ඔයාලට තියෙන අයිතිය මොකද්ද? වෘත්තීය සමිතියේ බැඳුනහම තියෙන රැකවරණය මොකක්ද? මේවා දැනගන්න ඕනේ. හරි? ඒ වගේම සේවක දුක් ගැනවිලි ගැන කතා කරමු. දුක් ගැනවිල්ලක් සඳහා විසඳුම් ලබා ගැනීම සඳහා නිර්දේශිත කාල වකවානුව ගත්තොත් එම දින පහ වැඩ කරන දින පහක් කරනකොට ඒක හම්බ වෙන්න ඕනේ විසඳුමක්. එහෙම හම්බ වෙනවද නැද්ද? ඇයි එහෙම හම්බ වෙන්නේ නැත්තේ? මේවා අපි දැනගන්න ඕනේ. ඒ වගේම ඔයාලට ඔය හම්බ වෙන රැකියාව කරපු අයට දැන් කරන අයට හම්බෙලා තියෙනවා පත්වීමේ ලිපි. ඒ පත්වීමේ ලිපි තියෙන්නේ මොනවද? ඒ පත්වීමේ ලිපියත් එක්ක වැඩ කරන්නේ කොහොමද නේද? ඒතකොට දැන් රැකියාව බලාපොරොත්තු වෙන ඉන්න අය පත්වීමේ ලිපිය හම්බුනාට පස්සේ ඒක කියව ගන්න ඕනේ කාරණා, දැනගන්න ඕනේ කාරණා, මේවා ඔක්කොම අපි කතා කරන්න යනවා. ඒතර මේ මානව සම්පත් කළමනාකරණයේ කාර්යයන් අස්සේ සමහර තැන්වලදී ඒවා ඉස්මතු වෙනවා. ඒවා අපි වැඩිපුර කතා කරනවා. ඒක දැනගන්න. ඊට අමතරව අද වෙද්දි කතා කරන කාරණා ටිකක් තියෙන නූතන මානව සම්පත් කළමනාකරු ඉෂ්ට කරන්න ඕනේ. ඒ කාරණා වලට අමතරව තව එතනින් ඉහාට ගිහි කාරණා ටිකක් තියෙනවා. මම ඒ කාරණා ටිකක් දල වශයෙන් දෙන්නම්. මෙන්න මේවා හැබැයි අපේ ඩිප්ලෝමා එක අස්සේ මම කතා කරනවා. ඒක නිසා තමයි මම කියුවේ මේක හයි ඩිප්ලෝමා එක ඩිග්‍රී එකක සමහර කාරණා මේක අස්සේ අපි කතා කරන මට්ටමටපත් වෙනවා. හරි, මම එහෙනම් මූලිකවම මානව සම්පත් කළමනාකරුගේ කාර්යයන් ටිකට තමයි එන්නේ. එතකොට මූලිකම කාරණා ටික අපි ලියාගමු. මෙන්න මෙහෙම
නූතන මානව සම්පත් කල්පනා කරුගේ ලියන මූලිකම කාරණා මූලිකව ඉටු කළ යුතු කාරණා කියලා දාන්න මූලිකව ඉටු කළ යුතු කාරණා මූලිකව ඉටු කළ යුතු කාරණා මෙන්න මේ කාරණා ටික ලියා ගන්න හරි එක රැකියා නිර්මාණය හා රැකියා ප්‍රතිනිර්මාණය රැකියා නිර්මාණය හා රැකියා ප්‍රතිනිර්මාණය අපි කියන්නේ ජොබ් ඩිසයින් ඇන්ඩ් රීඩිසයින් රැකියා නිර්මාණය හා ප්‍රතිනිර්මාණය දෙක රැකියා විශ්ලේෂණ ජොබ් ඇනලයිසිස් රැකියා විශ්ලේෂණය ඔයාලා ඉංග්‍රීසි වචන ටිකක් මම එකතු කරලා ඔයාලට දෙනවා නෝට් එකේ ඈ හරි එහෙනම් බය වෙන්න එපා ඉංග්‍රීසි වචන ටික ඔක්කොම මම දෙනවා දැන් ගත්තොත් එහෙම මේ තියෙන්නේ ඔය මානව සම්පත් කළමනාකරණයට අදාළ ඉංග්‍රීසි වචන ඒ එන ඔක්කොම වචන ටික මම සම්පූර්ණයම හදලා තියෙන්නේ ට් එකක් විදිහටම හදලා තියෙන සම්පූර්ණ පාඩම් වල තියෙන ඒ වැදගත් කාරණා ඔක්කොම හින්දා මේක ඉංග්‍රීසි මාධ්‍යයෙන් ඉගෙන ගන්න ළමයි බෞද්ධයක් ඉන්න ප්‍රශ්නයක් නෑ එයාට මේ ඉංග්‍රීසි වචන ටික ඔක්කොම මේකේ අන්තර්ගත කරලා තියෙන්නේ හරි එතකොට මේකෙන් පස්සේ ඩිග්‍රී එකට යද්දි ඉංග්‍රීසි භාවිතාව සම්බන්ධයෙන් ගැටලුවක් වෙන්නේ නෑ හරි ඒ ඔක්කොම මේකේ තියෙනවා ඈ ඉංග්‍රීසි වචන ටික මම වෙනම දෙන්නම් ඊට අමතරව ලියන්න දැන්ද පටන් ගත්ත කියලා නෝ දැන් තමයි ලියන්න පටන් ගත්තේ හරි රැකියා විශ්ලේෂණය මානව සම්පත් සැලසුම් කිරීම human resource planning මානව සම්පත් සැලසුම් කිරීම ඊගොඩ සේවාදායක ආකර්ෂණ recruitment recruitment ආදීනනේ සේවාදායක ආකර්ෂණ employee recruitment සේවාදායක ආකර්ෂණය ඊගොඩ තෝරා ගැනීම තෝරා ගැනීම තෝරා ගැනීම selection ඊගොඩ බඳවා ගැනීම සහ අනුස්ථාපන බඳවා ගැනීම සහ අනුස්ථාපන hiring and induction කියලා කියන්නේ. ඊගාට කාර්යපලයි performance evaluation කාර්යපලයි ඊට රැකියා ගැනීම job evaluation ඊගායක සංවේදන කල්පනා කරනවා ඊගොඩ පුහුණු හා සංවර්ධන
සේවාදායක චලන. ඔය සේවාදායක චලන කියලා කියන්නේ උසස් කිරීම ඉවත් කිරීම මාරු කිරීම ඈ ඕන ඉස්සරහන් කියන ඉවත් කිරීම උසස් කිරීම මාරු කිරීම ඊගොල්ල සෞඛ්‍ය හා ආරක්ෂාව සෞඛ්‍ය හා ආරක්ෂාව ඊගොල්ල සේවාදායක විනය පරිපාලන ඊගොල්ලෝ සේවාදායක දුක් ගැවිලි කරනවා. ඊයර සේවාදායක සුභසාරණ. සේවාදායක සුභසාරණ. ඊගොල්ලට ශ්‍රමික සම්බන්ධතා හරිද? දැන් ওই ටික ඔයාලා ලියාගත්තනේ. නේද? හරි. දැන් මේ බලන්නකො. මං ඔයාලට කිව්වා මානව සම්පත් කළමනාකරණයේදී සිද්ධ වෙන්නේ යෝග්‍යතම සේවකයා ඉස්සල්ලාම කරන්නේ සංවිධානයේ ඇතුළට ගන්න. හරිද? ඇතුළට ගත්තට පස්සේ එයා ඇතුළට ගත්ත කෙනා දිගු කාලීනව ආයතනය තුල තියා ගැනීමේ වැඩ පිළිවෙලක් තියෙනවා. ඒක තමයි මානව සම්පත් කළමනාකරණය කියන්නේ. ඒ කියන්නේ ඇතුළට අරගෙන වැඩකුත් නැහැ. අරගෙන වැඩක් නැහැ. එයා ඇතුළට අරගෙන එයාගෙන් උපරිම කාර්යක්ෂමව සංවිධානයට අවශ්‍ය දේවල් ටික ලබා ගන්න ඕනේ. ඒ ලබා ගන්න ගමන් එයා දිගු කාලීනව අපි ගාව තියා ගන්න ඕනේ. දැන් කවුරු හරි හිතමුකෝ ගෑනු ළමයෙක් පිළිබඳ අදහසක් පාලනවා කොහොම හරි උත්සාහ කරලා උත්සාහ කරලා ඒ ගෑනු ළමයා යාළු කරගන්නවා. ඒක යාළු කරගෙන ඉවරගෙන එයා කසාද බැඳගන්න පස්සේ කසාද බැඳලා ජීවිත කාලය පුරා එයා රඳවා තබා ගැනීමට මොනවද කරන්න ඕන නේද? එතකොට යම් කිසි වෙලාවක අඩුපාඩුවක් වුණොත් නේද? තමාගේ ස්වාමියාගේ එහෙම නැත්නම් මහත්තයාගේ අඩුපාඩුවක් සිද්ධ වුණොත් නෝන දාලේ. නෝනටත් ඕකම තමයි අනිත් පැත්තට. එතකොට එහෙනම් එහෙම අඩුපාඩුවක් නොවෙන්න රැක බලා ගන්නවා වගේ සේවකයක් රැක බලා ගන්න ඕන. එතකොට සේවකයාද මෙන්න මෙතනට එනකම් ගත්තොත් එහෙනම් තෝරා ගැනීම කියන සාධකයට ගත්තොත් එහෙනම් මේ දක්වා තියෙන්නේ මොකද්ද? මූලිකවම කාර්යය. මූලිකව බදවා ගැනීම දක්වා වූ කාර්යයන් ටික තමයි මේ තියෙන්නේ. හරි. තෝරා ගැනීම දක්වා තියෙන්නේ ආයතනයේ තුලට ලබා ගැනීම. ආයතනයේ තුලට ගෙන්වා ගැනීම සම්බන්ධ කාරණා තියෙනවා. එතකොට මූලිකව ආයතනයේ තුලට ගෙන්වා මූලිකව ආයතනයේ තුලට සේවකේ තෝරා ගැනීම දක්වා වූ කාර්යයක් තමයි මේ තියෙන්නේ. හරිද? මූලිකවම ආයතනයට සේවකයෙකු ලබා ගැනීම දක්වා කාර්ය කියලා අපි දාගන්න පුළුවන්. හරිද? මෙතනින් පස්සේ තියෙන ටික මොනවද? ආයතනයට බඳවා ගන්නා ලද සේවකයා ආයතනය තුල දිගු කාලීනව රඳවා තබා ගැනීම සඳහා මානව සම්පත් කළමනාකරු
ක්‍රියා කළ යුතු ආකාරය. තේරුණාද? ආයතනයේ තුලට ලබාගත් එමෙත ආයතනයේ තුලට බඳවාගත් සේවකයා දිගුකාලීනව ආයතනය තුළ රඳවා තබා ගැනීම සඳහා මානව සම්පත් කළමනාකරු කටයුතු කළ කාරණ මම මේ කොටස් කරලා ඔයාලට පින්වේ. එහෙනම් මෙන්න මේ දෙක. හරිද? එහෙනම් එකේ ඉඳන් පහ වෙනකම් මූලිකවම ආයතනයේ සේවකයෙකු බඳවා ගැනීම දක්වා වූ කාර්යයන් කියලා දාගන්න. හරි? බඳවා ගැනීම දක්වා වූ කාර්යයන් කියලා. හරිද? ඊට පස්සේ මූලිකවම ආයතනයට සේවකයෙකු ලබා ගැනීම නැත්නම් බඳවා ගැනීම දක්වා වූ කාරණා. ඊට පස්සේ දාන්න එතන ඉඳන් ආයතනයේ තුලට බඳවාගත් සේවකයා ආයතනයේ තුලට බඳවාගත් සේවකයා දිගුකාලීනව ආයතනය තුළ දිගුකාලීනව ආයතනය තුළ රඳවා තබා ගැනීම සඳහා රඳවා තබා ගැනීම සඳහා මානව සම්පත් කළමනාකරු ඉටු කළ යුතු කාර්යයන් කියලා දාන්න. ඉටු කළ යුතු කාර්යයන්. හරිද? රයිට්. මතක තියාගන්න මීට පස්සේ වර්තමානයේ වෙනුවට නූතන මානව සම්පත් කළමනාකරු තව කාර්යයන් කරන්න ඕනේ. හරි? තව කාර්යයන් ගණනාවක් එයා කරන්න ඕනේ. එතකොට ඒ කරන්න ඕන කාර්යයන් මම දෙන්නම්. කොහොමද දෙන්නේ? කීපයක් දෙන්නම්. එයා අනිවාර්යයෙන්ම පාරිසරික අභියෝගයන්ට මුහුණ දෙන්න ඕනේ. ගෝලීය අභියෝගයන්ට මුහුණ දෙන්න ඕනේ. තොරතුරු තාක්ෂණය පිළිබඳව හොයලා බලන්න ඕනේ. ස්ට්‍රැටජි ගැන යාල හොයලා බලන්න ඕනේ. විවිධත්ව කර්මනාකරණය ගැන හොයලා බලන්න ඕනේ. ආචාර ධර්ම ගැන හොයලා බලන්න ඕනේ. තේරෙනවද? මේ වගේ නූතන මානව සම්පත් කර්මනාකරණය තව දුරටත් ඉටු කළ යුතු කාර්යයන් තියෙනවා. හරිද? මේවා පිළිබඳව අපි අවධානය යොමු කරන්න ඕනේ. ගැටි ලියා ගන්න මෙහෙම නූතන මානව සම්පත් කර්මනාකරණය ඉහත කාර්යයන්ට අමතරව ඉහත මූලික කාර්යයන්ට අමතරව පහත සඳහන් කාර්යයන්ද අද වන විට ඉටු කරමින් සිටී හරි. එතකොට එයා අද වෙනකොට ඉටු කරමින් ඉන්න තව කාරණා ටිකක් තියෙනවා. අපි ඒ ටිකක් ලියමු. කීපයක් මම දෙන්නම්. කරුදාල ලියන්න. ජාත්‍යන්තර මානව සම්පත් කළමනාකරණ අභියෝග. ජාත්‍යන්තර මානව සම්පත් කළමනාකරණ අභියෝග. සඳහා
ආර්ථක මූණ දී. ඔයාලගේ වෙනම පාඩමකුත් තියෙනවා ජාත්‍යන්තර මානව සම්පත් කළමනාකරණ අභියෝග කියලා. ඊගොඩ විවිධත්ව කළමනාකරණයේ නියැලීම්. ඩයිවර්සිටි මැනේජ්මන්ට්. විවිධත්ව කළමනාකරණයේ නියැලීම්. විවිධත්ව කළමනාකරණයේ නියැලී සිටීම. ඊගොඩ මානව සම්පත් කළමනාකරණ තොරතුරු තාක්ෂණ පද්ධති. මානව සම්පත් කළමනාකරණ තොරතුරු තාක්ෂණ පද්ධති. කළමනාකරණය කිරීම. ඊගොඩ පාරිසරික සමතුලිතතාව. පාරිසරික සමතුලිතතාව. ආරක්ෂා කිරීමේ අභියෝග. පාරිසරික සමතුලිතතාව ආරක්ෂා කිරීමේ අභියෝග. ඊගොඩ පාරිභෝගික භාණ්ඩ හා සේවා පාරිභෝගික භාණ්ඩ හා සේවා පිළිබඳ ගුණාත්මක භාවය ආරක්ෂා කිරීම හා පවත්වා ගැනීම ආරක්ෂා කිරීම හා පවත්වා ගැනීම පිළිබඳ අභියෝග මානව සම්පත් නවෝත්පාදනයේ මානව සම්පත් නවෝත්පාදනයේ අභියෝග හරි තව ගණනාවක් තියෙනවා මම ඔය කීපයක් දුන්නේ නැත්තම් හිතෙනවා මානව සම්පත් කළමනාකරණය කියලා කියන්නේ මේ ටික විතරක් මේ ටික විතරක් නෙවෙයි මෙතන ඉහළ ගොඩාක් තියෙනවා මොකද ඔයාලට මම මෙන්න මේ ටික තමයි පළවෙනි ටික පළවෙනි එක්සෑම් එකට මිඩ් එක්සෑම් එකට මම මේ ටික කතා කරලා ඉවරද හරිද එතකොට මේ ටිකෙන් තමයි ඔයාලට මිඩ් එක්සෑම් එක සකල් ෆයිනල් එක්සෑම් එක ඉන්නේ මෙතනින් පස්සේ මම කතා කරන කාරණා හරිද අද හොඳට තේරුම් ගන්න මෙතනින් පස්සේ කතා කරන ඒවා තමයි ෆයිනල් එක්සෑම් එක ඉන්නේ එතකොට මේවා ආපහු ෆයිනල් එක්සෑම් එකට එන්නේ නැහැ එතකොට මේ ටික දැනගන්නේ මොකටද පළවෙනි එක්සෑම් එකට මිඩ් එක්සෑම් එකට මේ ටික ඕනේ මෙතනින් පස්සේ මම කතා කරන ඒවා ෆයිනල් එක්සෑම් එකට අදාළව කතා කරන දේවල් තමයි තියෙන්නේ ඒවා ඔය බොහෝ විට ඔයාලට හැමතැනින්ම හම්බෙන්නේ නැති කාරණා අද නූතන මානව සම්පත් කළමනාකරු විසින් දැනගත යුතු යයි සලකන අති විශේෂ කරුණු කාරණා ටිකක් තමයි මම සෙකන්ඩ් එකේදී ඔයාලට උගන්වන්න බලාපොරොත්තු වෙන ඒවා එකිනෙකට වෙනස් වෙච්ච පාඩම් එතකොට අද වෙද්දි මම ඔයාලට උගන්වනවා මම හිතන්නේ මේක එච්චාරින් කැස්සේ කවුරුත් කරන එකක් නෙවෙයි ඔයාලට වැදගත් වෙන වැදගත්ම computer application ටික මම බලාපොරොත්තු වෙන අවසානයේ වෙනම කතා කරන final exam එක එක්ක වෙනම කතා කරනවා අද වෙද්දි වෙච්චින paper roll accounts වගේ දේවල් ගොඩාක් තියෙනවා ඒවා අවශ්‍යම දේවල් ටිකක් තියෙනවා ඒ ටික කතා කරනවා වෙනම HRM එක අස්සේ මොකද තොරතුරු තාක්ෂණය අද ඔයාලට ඕන නිසා හරි ඒක වෙනම කතාවක් ඒ නිසා මතක තියාගන්න මෙන්න මේ කාර්යයන් ටික තමයි ඉන්න අපි මෙතන ඉඳන් දැන් පටන් ගන්න මෙන්න මේ කාර්යයන් ටික එහෙනම් ඔයා දැන් අදහසක් ගන්නවා මෙන්න මේ කාර්යයන් ටික අනිවාර්යෙන්ම මේ එක්සෑම් එක වෙද්දී අපිට කතා කරලා ඉවර වෙනවා සමහර ඒවා තියෙනවා මේක ටිකක් වැඩිපුර කතා කරන්න තියෙන ඒවා ඇති සමහර ඒවා තියෙනවා එතරම්ම කතා කරන්න පොඩි පොඩි ඒවා තියෙනවා කරුණක් දෙකක් කතා කරලා ඉස්සරහට යන්න පුළුවන් ඒවා තියෙනවා ඒ වගේ වැඩිපුර කතා කරන්න තියෙන ඒවා තියෙනවා ඒවා අපි බලලා කොහොම හරි මෙන්න මේ පාඩම් 16ක් විදියට ගත්තොත් මෙන්න මේ 16 අපි කතා කරලා ඉවර කරන්න පටන් ගන්න. හරිද? එහෙනම් දැන් ඔයා දන්නවා මානව සම්පත් කළමනාකරණය කියන්නේ මොකක්ද කියලා දන්නවා මානව සම්පත් කළමනාකරණයේ කාර්යයන් වලට ආවයි කාර්යයන් මෙන්න මෙහෙම බෙදාගෙන ඉස්සරහට යනවා පැහැදිලි රයිට් එහෙනම් දැන් පටන් ගන්නවා අපි මොකක්ද පළවෙනි මාතෘකාව රැකියා නිර්මාණය සහ
රැකියා ප්‍රතිනිධිමාලි. Job design and redesign. මාතෘකාව ලියාගන්න රැකියා නිර්මාණය සහ රැකියා ප්‍රතිනිර්මාණය. Job design and redesign. රැකියා නිර්මාණය හා ප්‍රතිනිර්මාණය. දැන් මේ ටික හොඳට බලාගන්නකෝ. හරි. මේ ටික හොඳට බලාගන්න. Job design and redesign කියලා මාතෘකාව ලියාගත්තා. මොකක්ද රැකියාවක් කියන එක අපි ඉස්සෙල්ලාම කතා කරන්න ඕනේ. තේරුණාද? ඉස්සෙල්ලාම රැකියාව. හරිද? දැන් රැකියා නිර්මාණය සහ රැකියා ප්‍රතිනිර්මාණය. ප්‍රතිනිර්මාණය පැත්තකින් කියන්නකො. හරි ඉස්සෙල්ලා අපි නිර්මාණය කතා කරන්න ඕනේ. ඒතොර මේකේ ඉස්සෙල්ලාම රැකියාවක් කියන්නේ මොකද්ද කියලා බලන්න ඕනේ. දැන් රැකියාවක් කියලා කියන්නේ මෙන්න මේ කාරණා තුන තියෙනවා. ඒකට අපි කියනවා රැකියාවක් කියලා. මොකද්ද මේ රැකියාවේ තියෙන කාරණා තුන? කටයුතු, රාජකාරී, සමරුව. දැන් මතක තියාගන්න මෙන්න මේ කාරණා තුන අන්තර්ගත වෙනවා නම් ඒකට අපි කියනවා රැකියාවක් කියලා. ඒතර ලෝකයේ තියෙන හැම රැකියාවක් තුළම තියෙන මේ කාරණා තුන විතරක්. කටයුතු රාජකාරී වගකීම් ඒක ශ්‍රී ලංකාවේ ගත්තොත් එහෙම විධායක ජනාධිපතිගේ ඉඳන් සෞඛ්‍ය කම්කරුවා දක්වා පැහැදිලිව තියෙන්නේ කටයුතු රාජකාරී වගකීම්. ඒතර මම කියන්නේ යන ඔයාලගේ අනාගතේ ඔයාලට හම්බ වෙන නිසා දැනට හම්බ වෙලා තියෙන අයගේ අත්විල් ලිපියේ අස්සේ තියෙන්නේ එයා විසින් කළ යුතු කටයුතු රාජකාරී සහ වගකීම්. ඒ නිසා සමහර අය තමන්ගේ පත්තින් ලිපිය හරියාකාරව කියවලා බලලා නැති නිසා බොහෝ අඩුපාඩු ලුඩුකම් තියෙනවා. ඒ වගේම එයාට ඒ දුක් ගැටළු වලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඒ නිසා ඉච්ඡාරක අසීම වලට කවදාවත් එහෙම නොවෙන්න වග බලාගන්න මම උත්සාහ කරනවා. හරි. ඒ නිසා රැකියාවක් අසේ තියෙන ප්‍රධාන කාරණා තුනයි කටයුතු රාජකාරී වගකීම්, එක සෞඛ්‍ය කම්කරුවටත් එකයි ජනාධිපතිටත් එකයි සෞඛ්‍ය අමාත්‍යාංශයේ ලේකම්ටත් එකයි. එයාට තියෙන එයාට අදාළ ඒවා කම්කරුවට තියෙන කම්කරුවට අදාළ ඒවා. ඒතර මේ තුනේ මිහා කිසිම දෙයක් කරන්න. ඔයාලගේ පත්තින් ලිපිය ඇස්සේ ඔයා මොනවද කරන්න ඕනේ, කාටද ඔය කියන්න ඕනේ, කවද්ද වැඩ වෙන්න ඕනේ, කොහොමද මේ කොහොමද? හරි ඒ නිසා බය වෙන්න එපා. පත්තින් ලිපිය කියවන එක පව අපි උගන්නනවා. එතකොට එන ඔන්න රැකියාව. මෙන්න මේ රැකියාව නිර්මාණය කරන්න ඕනේ. කාටද? දැන් සේවකේ බදව ගන්න බෑනේ එකපාරට. දැන් අපි ගාව තියෙන්න බෑ මොකද්ද? රස්සාව දෙන්න නම් අපි ගාව තියෙන්න ඕනේ මොකද්ද? මේ රස්සාව දෙන්න එයාට අපේ ආයතනයේ යමක් තියෙන්න ඕනේ නේ. මේ අපේ කියන මේ කියන ආයතනය ඇස්සේ එයාට රස්සාවක් දෙන්න නම් මේ රස්සාව දෙන්න එයා මොනවද කරන්නේ? වග කියන්නේ කාටද? එයාගේ රාජකාරි මොනවද කියලා අපි හදන්න ඕනේ. ඒ හදන එක තමයි අපි කියන්නේ රැකියා නිර්මාණය. හැබැයි මේක ටිකක් සංකීර්ණ ඉංජිනේරුමය කාර්යයක්. මම ආයතනයක් තියෙනවා නම් මගේ ආයතනයේ සේවකයෙක් ගන්නවා නම් ඒ සේවකයාට එක පාටම අද එන්න හෙට එන්න මේ මාසේ වැඩ කරලා ගෙදර යන්න කියන්න බෑ. ඔයාලා දන්නවා රාජ්‍ය සේවයට යන්න ඔයාලා කැමති. රාජ්‍ය සේවයට යන්නේ එක හොඳයිද නැද්ද කියලා මම එච්ආර්එක් උගන්වලා ඉවරනාට පස්සේ ඔයා තීරණය කරන්න. හරි. ඒ වගේම මම රිසර්ච් එකක් කරනවා කියලා මම ඔයාලට කියලා තියෙනවා. ලෝකයේ ඇමරිකානු කම්කරු දෙපාර්තමේන්තුව සේවකයෝ 30,000ක රිසර්ච් එකක් කරලා තියෙනවා. හැබැයි මම ඒ 30,000 එහා ගිහිල්ලා සේවකයෝ 30,000කට වඩා වැඩි ප්‍රමාණයක් සම්බන්ධ කරගෙන රිසර්ච් එකක් කරමින් ඉන්නවා දැනට.
ඒක දැන් මේ වෙනකොට භාගයකට ආසන්න ප්‍රමාණයක් රිසර්ච් එක ඉවරයි. එතකොට තව දැන් ඒ කියන්නේ 12000 15000 වගේ ප්‍රමාණයක් රිසර්ච් එකේ කරුණු කාරණා එක රාශි ඉලා තියෙනවා. ඉතුරු ටිකක් මම කරනවා ඉදිරියේදී මේ අවුරුද්ද නෙවෙයි ලබන 2024 ඉවර වෙන්න ඉස්සෙල් අනිවාර්යයෙන්ම 2024 මැද වෙද්දී අපිට ඒක එළිදක්ව ගන්න මට පුළුවන්කමක් ලැබේ. ඒකට ළමයිගේ සහයෝගයක් මම බලාපොරොත්තු වෙනවා. ළමයිගේ සහයෝගයක් ගන්නවා. හරිද? ඒතර මම මේ කියන්න යන්නේ ඒකෙදි පැහැදිලිව කියන්නේ රාජ්‍ය සේවයට යන්න ඉන්න ඔයා කැමති නම් ඔයා අවුරුදු 20 රාජ්‍ය සේවයට ආවෝ. ඔයා විස්රාම යන්නේ අවුරුදු 55. හරිද? කියන එක විතරක් තේරුම් ගන්න ඕනේ. දැන් ඔයා රාජ්‍ය සේවයේ ආසේ අවුරුදු 35ක් වැඩ කරන්න ඕනේ. නේද? එහෙනම් අවුරුදු 25 35ක් වැඩ කරන්න ඔයාට වැඩ දෙන්න තියෙනවා. නේද? તો රැකියා නිර්මාණය කියන්නේ ඔයාට අවුරුදු 35ක් වැඩ දෙන්න නැත්නම් මේ රැකියා නිර්මාණය අසාර්ථකයි. හරි? ඒතකොට රාජ්‍ය සේවයට කවුරු හරි යන්න ගලනවා නම් එයාට අවුරුදු 35ක් කරන්න වැඩ තියෙන්න ඕනේ ගිහිල්ලා ඒක. නැත්නම් වැඩක් නැහැ. එහෙනම් ඔයාලා ගන්න සමහර සයිට් තියෙනවා අවුරුදු 4කට පටන් ගන්න. එහෙනම් අවුරුදු 4ක් ආස්තාව දෙන්න. සමහරවල් අවුරුදු 10ක්, සමහරවල් අවුරුදු 2ක්. එතකොට එතනින් ඉහාට ඒ රස්සාව කන්ටිනියු වෙන්නේ. ඒතර පෞද්ගලික වශයෙන් බැංකුවකට ගියොත් ඔයාලා ගන්න අවුරුදු 35 විස්රාමයක් වැඩ කරන්න පුළුවන්. විස්රාමයක වැඩ ගන්න බැරි කෙනෙක් තියෙනවා පුළුවන් කෙනෙක් තියෙනවා. ඒ නිර්මාණය වෙන්නේ මේකයි. මම කියනවා ඔයාට සුපර් මාකට් එකක් දාන්න ඔයාට සල්ලි හම්බ වෙනවා. දැන් ඔයා සුපර් මාකට් එකක් දාන්න. හරිද? දැන් එන ඔයාට සිද්ධ වෙන මේ සුපර් මාකට් එකට අවශ්‍ය කරන රැකියාව නිර්මාණය කරගන්න. එතකොට මේක ඕන වෙනවා මැනේජර් කෙනෙක් ඕන වෙනවා, ඇසිස්ටන්ට් මැනේජර් කෙනෙක් ඕන වෙනවා, සුපර්වයිසර්ලා 4 දෙනෙක් විතර ඕන වෙනවා. ඒ වගේම කැෂියකට අපි හිතමු 4 දෙනෙක් විතර ඕන වෙනවා. ඒ කැෂියගේ සහායකයෝ තව දෙන්නෙක් විතර ඕන වෙනවා. මේ බඩු භාජන ආදී රැක් වලට දාලා බාකෝඩ් ගන්න අපි හිතමු තව සේවකයෝ 3 දෙනෙක් විතර ඕන වෙනවා. ඊට පස්සේ මේකේ ස්ටෝස් බලා ගන්න තව 5 දෙනෙක් විතර ඕන වෙනවා. සිකියුරිටිලා දෙන්නෙක් විතර ඕන වෙනවා. ක්ලීනින් සර්විස් එකට තව 4 දෙනෙක් විතර ඕන වෙනවා. ඔය විදිහට මේ සේවකයෝ ටික හදාගන්න. ඒතර අන්නේ හදාගන්න සේවකයන්ට දැන් ඔයාට පුළුවන් වෙන්න ඕනේ ඒ සේවකයන්ට තියෙන වගකීම් කොටස රාජකාරී මොනවද කියලා කියන්නේ. දැන් මැනේජර් තියෙන්නේ මොනවද? ඇසිස්ටන්ට් මැනේජර් තියෙන්නේ මොකක්ද? සුපර්වයිසර්ස්ලාට තියෙන්නේ මොනවද? කැෂියර් කී ඉන්නාට තියෙන්නේ මොනවද? නේද? අන්න හදාගන්න. වැඩ දෙන්න ඕනේ කීයේ නම් කීයේ නැත්නම්ද? එතකොට ඔයාට නිමාඩු හම්බ වෙන්නේ තවත්ද? ඔයාගේ වැඩ කො කීයද? මේ ඔක්කොම තීරණය කරන එක තමයි සිද්ධ වෙන්නේ මොකක් එක්කද? ඔයා කියන්නේ මොනවද? එතකොට හැබැයි මම දැන් උගන්වන එකත් එක්ක ඔයා හදපු රැකියාවකට යන්න බලාගෙන ඉන්න. දැනට ඔයා රැකියාව හදන්න යන්නේ. ඔයා දැනට හදපු රැකියාවකට නේද යන්න බලාගෙන ඉන්න. ඒතකොට මේ හදපු රැකියාව ඇස්සේ ඔන්න ඔය කටයුතු රාජකාරී වාක්‍යෙත් ඇති. ඒක හොඳද නැද්ද, Tamanට ගැළපෙනවද නැද්ද, කරන්න පුළුවන්ද වෙයිද කියන එකයි ඔයා බලන්න. ඒතකොට සමහර අය කියන්නේ මට පණි වැඩි වෙන්න ඕනේ. හැබැයි වැඩ අඩු වෙන්න ඕනේ. ලොකු වගකීමක් නම් මම ගන්න කැමති නැහැ. මට නිදහස තියෙනවා. තොරේන ඔය රස්සාවාසි බලනකොට මෙන්න මේ කටයුතු රාජකාරී වගකීම් තුනත් එක්ක ඕක බලලා ඕකත් එක්ක ඔයා සැලරි එකක් බලනවා. මේ මතක තියාගන්න කටයුතු රාජකාරී වගකීම් ප්‍රමාණය අඩු නම් ඔයාට හම් වෙන වැඩක සැලරි ප්‍රමාණය අඩු වෙන්න ඕන. ඒතර වගකීම් ප්‍රමාණය වැඩි නම් නේද? සැලරි එක වැඩි, රාජකාරී වැඩි නම් සැලරි එක වැඩි, කටයුතු වැඩි නම් සංකීර්ණ නම් ඔයාලා වැඩක වැඩි. එහෙම නැත්තම් ඔයාට හම් වෙන අඩු එකපා. හරි? තියාගන්න එහෙම ඉස්සලා මන් දෙන්නම් රැකියාවක් යන්න රැකියාවක් කටයුතු රාජකාරී හා වගකීම් වල එකතුවක් වේ. ලෝකයේ පවතින සෑම රැකියාවක් තුළම ලෝකයේ පවතින සෑම රැකියාවක් තුළම අන්තර්ගත වන්නේ මෙම කාරණා තුන වේ. ඒකකින් ලියගන්න රැකියා නිර්මාණය කිරීම සංකීර්ණ ඉංජිනේරුමය කාර්යයක් ලෙස
පලකන අතර එය නිවැරදි ශිල්ප ක්‍රම භාවිතා කර තාමත් පරිස්සමෙන් සිදු කළ යුත්තක් වේ. හරිද? එතකොට මේක හිමීට කරන්න ඕනේ. ඊගොල්ලෝ මම ඔයාලට කියනවා මෙන්න මේ. දැන් මම මේ සුපර් මාකට් එක ගැන කියවන්නේ. මේ සුපර් මාකට් එකේ සමස්ත කාර්යභාරය සඳහා තමයි මේ සේවකයෝ මේ විදිහට වෙන් කරගත්තේ. මැනේජර් ඉන්නවා, ඇසිස්ටන්ට් මැනේජර් ඉන්නවා, සුපර්වයිසර් ඉන්නවා, කැෂියර් ඉන්නවා, සහාය ඉන්නවා, ස්ටෝස් තියෙනවා. මේ ඔක්කොම වෙන් කරගත්තා. ඒතකොට සමස්ත කාර්යභාරය කියන්නේ සුපර් මාකට් එක. සමස්තය සුපර් මාකට්. හැබැයි සුපර් මාකට් එකේ මේ කැෂියර් කියලා කියන්නේ ඒක එක කෑල්ලක් විතරයි නේද? ඔක්කොම නෙවෙයි. මැනේජර් කියලා කියන්නේ එක කෑල්ලක් විතරයි. එහෙනම් මේ හිතන්නකො මේක තමයි සම්පූර්ණ සංවිධානයේ කාර්යභාරය. එතකොට මේ කාර්යභාරයේ එක කොටසක් විතරයි ගන්න. තේරුණාද? එක කොටසක් ගන්නවා. මේක රැකියාව. මේ කොටස ගන්නවා. මේක රැකියාව. එතකොට මේ සංවිධානයේ සමස්තය කුඩා කොටස් වලට බෙදා දක්වනවා. අන්නේ එක කුඩා කොටසක් අපි කියනවා මොකද්ද? රැකියාව. පැහැදිලිද? සමස්තය නෙවෙයි. අනිත් එක තමයි මේ සමස්තය එක බුද්ධිලිකුට ඉටු කරන්න දැන්. ඒ නිසා සමස්තය කුඩා කොටස් වලට බෙදලා ඒ එක කුඩා කොටසක් රැකියාවක් ලෙස හඳුනාගෙන ඒ රැකියාව එක්ක පුද්ගලයා ලවා ඉටු කරගන්න තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. ඡේදකින් ලියා ගන්න මෙහෙම රැකියාව නිර්මාණය යනු රැකියාව නිර්මාණය යනු සංවිධාන අරමුණු සංවිධාන අරමුණු ඉටු කර ගැනීමට හැකිවනසේ ඉටු කර ගැනීමට හැකිවනසේ සංවිධානයේ සමස්ත කාර්යභාරය සංවිධානයේ සමස්ත කාර්යභාරය කුඩා කොටස් වලට කුඩා කොටස් වලට කුඩා කොටස් බෙදා වෙන් කිරීමේ කාර්යයයි කියන රැකියා නිර්මාණය තුළ රැකියා නිර්මාණය තුළ රැකියා ජනිත වන අතර රැකියා ජනිත වන අතර රැකියා නිර්මාණය තුළින් රැකියා ජනිත වන එක් එක් රැකියාවේ කටයුතු කටයුතු රාජකාරී හා වගකි තීරණය කරනු ලැබේ තීරණය කරනු ලැබේ එසේම භාවිතා කරනු ලබන භාවිතා කරනු ලබන ශිල්පක්‍රම ශිල්පක්‍රම ක්‍රම උපකරණ උපකරණ ක්‍රම එක් රැකියාව අනෙකුත් රැකියාවලට සම්බන්ධ වන ආකාරය අනෙකුත් රැකියාවලට සම්බන්ධ වන ආකාරය
සහ එක්කෙක් රැකියාවේ වැඩ පරිසරය. එක්කෙක් රැකියාවේ වැඩ පරිසරය. රැකියා නිර්මාණය තුළින් නියම කරනු ලබයි. දැන් මේ බලන්නකෝ, දැන් මේක ඇවිල්ලා සංවිධානයේ සමස්ත කාර්යභාරය මේක තනි පුද්ගලයෙකුට ඉටු කරන්න බෑ. ඒතකොට මේ සංවිධානයේ සමස්ත කාර්යභාරය කුඩා කොටස් වලට අපි බෙදලා දක්වමු. ඒකවල කුඩා කොටස් වලට අපි බෙදලා දක්වමු. මේක අපි කුඩා කොටස් වල බෙදලා දක්වන්න පුළුවන්. ඒතකොට මේ කුඩා කොටස් වල බෙදලා දක්වුවාට පස්සේ අපිට පුළුවන් මේ එක කොටසක් මොකක් විදියටද රැකියාවක් විදියට හඳුනගන්න. තේරුණාද? මේ එක කුඩා කොටසක් රැකියාවක් කියලා. තේරුණාද? මේ එක කුඩා කොටසක් රැකියාවක් බවට පත්. එතකොට සංවිධානයේ සමස්ත කාර්යභාරය එක පුද්ගලයෙකුට ඉටු කරන්න බෑ. ඒ නිසා මේක කොටස් වලට බෙදලා මේක ඉටු කරනවා. හරි. ওই chart එක දාගන්න මෙතන. සංවිධානයේ සමස්ත කාර්යභාරය තනි පුද්ගලයෙකුට ඉටු කරගත නොහැක. දෙවෙනි එක මම දාලා තින්නේ සංවිධානයේ සමස්ත කාර්යභාරය කුඩා කොටස් වලට බෙදා වෙන් කර ඇත. තනි පුද්ගලයෙකුට ඉටු කරගත නොහැකි කාර්යභාරය පුද්ගලයන් රාශියක් අතර බෙදා වෙන් කර ඇත. හරි, වරහන් ඉද දාලා තින්නේ. ඒ වගේම අර කුඩා එක කොටසක් රැකියා කියන එක පෙන්වලා දෙන්නේ. ඊතල වලින් දාලා තින්නේ මෙතන ඊතල එකක් මෙහාට ගිහිල්ලා. මොහොත ඒ ඊතල මෙහෙම කෙලින් ඉන්නේ. මේක හරි. නේද? ඉවරයි කියලා මැසේජ් එකක් තියන්න ඉවර ඇති. ඉතින් ලොකු දෙයක් නැහැ නේ. ඕකේ. හරි.
සිග්නල් නැතුව කට් වෙනවා වහින අයත් ඉන්නවා නේ හලෝ ඔයාට කියන එක දෙයක් තමයි හැමදාම උත්සාහ කරන පන්තිය තුල ඉන්න ඈ නේද ඔයාට ඔය හම්බෙන නෝට් එක යම් ප්‍රමාණයකට වඩා ටිකක් වෙනස් නෝට් එකක් තියෙන්නේ පොඩි පොඩි කාරණා ටිකක් මම අත් වැදගත් කාරණා ටිකක් දෙනවා රෙකෝඩින් එක ගන්නත් පුළුවන් නම් රෙකෝඩින් එක ගන්නත් වඩා පන්ති තුල අපි ඉඳලා කතා බහ කරන ඒක ඉවර කරගත්තම ඒ වෙලාව අයින් කරගන්න පොද ඇවිල්ලා කරනව නෙමෙයි දැන් අනිත් අය ඒක කොරෝනා වලට කලින් ළමයි ඉල්ලන් කරේ නේද ඉල්ලගෙන ගන්න වාඩි දැන් මේ පාන්දර නැගිටලා එහෙම එන්න උවමනාවක් නැහැ නේද කාලා බීලා පිළිවෙලකට ගෙදර ඉඳන් වැඩේ කරගන්න පුළුවන් හරි පැහැදිලිනේ සංවිධානයේ සමස්ත කාර්යභාරය තනි පුද්ගලයන් ඉටු කරගත නොහැක තොර සංවිධානයේ සමස්ත කාර්යභාරය කුඩා කොටස් වලට බෙදා වෙන් කර ඇත තනි පුද්ගලයන්ට ඉටු කරගත නොහැකි කාර්යභාරය පුද්ගලයන් රාශියක් අතර බෙදා වෙන් කර ඇත වරාංගද තවදුරටත් පැහැදිලි කරලා දුන්නා මේ එක කොටසක් අපි කිව්ව මොකද්ද රැකියාවක් කියලා හරි ෆයිල් ඊළඟට මාතෘකාව ලියා ගන්න රැකියා නිර්මාණය කිරීමේ ප්‍රයෝජන ටික අපි කතා කරන්නේ ඉන්ද ලියාගන්න කාර්යක්ෂම හා සඵලදායක රැකියා නිර්මාණයක් තුලින් සංවිධානයකට ලබා ගත හැකි ප්‍රයෝජන කාර්යක්ෂම හා සඵලදායක රැකියා නිර්මාණයක් තුළින් සංවිධානයට ලබා ගත හැකි ප්‍රයෝජන හරි රයිට් දැන් බලන්න සංවිධානයක හොඳට වැඩේ කරන්නේ හරියට මේ ටික රැකියා ටික බෙදලා තිබුණා කාර්යක්ෂමව වැඩේ කරන්න තිබුණොත් ඇත්තටම සේවක ඵලදායීතාවය ඉහළ යනවා හරි දැන් මම ඔයාලට කිව්වොත් එහෙම ලංකාවේ රැකියා රාජ්‍ය සේවයේ අකාර්යක්ෂමයි අකාර්යක්ෂමතාවය කියලා කිව්වට ඒ අකාර්යක්ෂමතාවයට හේතු වෙන කාරණා ටික හොයලා බලන්නේ නැහැ අපේ අය නේද අකාර්යක්ෂම වෙන්න හේතු ඒ අකාර්යක්ෂම වීම තුළ සේවකයා අතෘප්තියටපත් වෙනවා මං කිය අපේ රිසර්ච් එකෙන් අපි හොයන්නේ ඒවා කියලා. ඒතර මේ අතෘප්තියටපත් වීමට බලපාන හේතු තියෙනවා. මේ හරියට තමන්ට කටයුතු රාජකාරිය බලවෙන්නට දුන්නේ නැත්නම් උපාර්ථ. දැන් මං දන්න සමහර පාසල්වල ගුරුවරු ඉන්න බොහොම අතෘප්තියි. ඇයි කියලා අහුවම එයාට ටයිම් ටේබල් ටික දීලා නැහැ ප්‍රින්සිපල්. ප්‍රින්සිපල් එයාට රිදවන්න කරන දේ තමයි ප්‍රින්සිපල් පොඩි යමනාපකම් ඇති කරගන්න ඕනේ ගුරුවරුත් එක්ක. ඒ යමනාපකමත් එක්ක ටයිම් ටේබල් දුන්නේ නැතුණාම කටයුතු රාජකාරිය වගකීම් පවරපු නැතුණාම ඒත් එයාට වැඩ කරන්න නැහැ. ඒ දුකෙන් ඉන්නේ උගන්වන්න දෙන්නේ එයා කැමතිම සබ්ජෙක්ට් එක මැත්ස් මැත්ස් දෙන්නේ 11 පන්තියට දෙන්නේ 9 පන්තියට විතරයි දෙන්නේ 8 පන්තියට දෙනවා 7 පන්තියට දෙනවා 10 11 උගන්වන්න පුළුවන්කම තියෙන ඒවට දෙන්නේ නේද සමහරවිට මෙන්න මේ වගේ දේවල් කවරලා නැහැ මං කිව්වා අර ලංකාවේ එක අවස්ථාවක දිවි නැගුම කියලා දෙපාර්තමේන්තුවක් ස්ථාපිත කරලා 14600ක් එකට බඳුර ගත්තා හැබැයි ඒකේ රැකියා කටයුතු රාජකාරී වගකීම් මොනවද කියලා නිසියාකාරව දෙන්නේ නැතුව සේවකේ බඳග බඳව ගත්තා හරි ආණ්ඩුවේ කියන්නේ දේශපාලඥයන්ගේ ඔයාලා දන්නවා දේශපාලඥයෝ කියලා කියන්නේ බුද්ධිමත්ම කොට්ටාසයක් නෙවෙයි නේද හැබැයි ඒ කටයුතු කරන විදිය අනිත් අයට වඩා වෙනස් දේශපාලනික කර්මකාරණා මුල් කරගෙන කටයුතු කරලා 14600ක් ඒකට අනුත්ව කරා වැඩේ උනේ අන්තිමේදී කටයුතු රාජකාරිය වගේ කියන්නේ කාලයක් යනකොට ඒ අය එළියට බහැලා ස්ට්‍රයික් කරන්න පටන් ගත්තා අපිට කටයුතු රාජකාරිය වගේ දෙන්න කියලා මොකද නිකන් පඩියක් ගත්තා බදාදට ඇවිල්ලා කාර්යාලයට ඇවිල්ලා රවුමක් ගහලා යන එක විතරයි කරේ හරි එහෙනම් අදට එහෙම ඉන්න සේවකයෝ විශාල ප්‍රමාණයක් රජයේ රැකියා ඇතුලේ ඉන්න එහෙනම් ඔයාලා ගියාට පස්සේ බලන්නකෝ අච්චේරියක් සාගේ පරාස් පාලන ආයතනයට ගියාට පස්සේ ඔහේ ඇවිද ඇවිද ඉන්න කැමති වෙලාවට කැන්ටින් එකට යනවා කැමති වෙලාවට එළියට එනවා නේද ලියුමත් ගොතාසම් කරනවා නැත්නම් නිකන් ඉන්න අර සීසී කියලා ඉතින් එයාට තමයි ලියුම් වල වගකීම තියෙන්නේ එයා අස්සම් කරනවා එළියට දෙනවා නේද අනිත් පල්ලෙහායි මොනවද කරලා ලියුමත් දුන්නොත් ගැහුවා නැත්නම් නිකන් ඉන්න වගකීමක් තියෙනද කියලා බලන්න. ඊට සාපේක්ෂව පාසලේ උගන්වන ගුරුවරයාට තියෙනවා. මොකද ගුරුවරයාට ඇගේ වාර්තා ටික හරි දෙන්න ඕනේ. හරි? එයා සබ්ජෙක්ට් එක කෙරුවත් නැතත් ඇගේ වාර්තා ටික හරියට යවන්න ඕනේ කාර්යාලයට. ඒ වගේ වැඩ ටිකක් එයා කරනවා. මං කියන්නේ උගන්වන ගුරුවරු උගන්වන්නේ නැහැ කියන්නේ සැබෑ සබ්භාවයෙන් උගන්වන ගුරුවරු කොට්ටාසයක් ඉන්නවා. නමුත් එහෙම නොවන 30-40ක් ඉන්නවා. ඒ අය නිසා සමස්තේ විනාශයටපත් වෙලා තියෙන්නේ. හරි? ඒක නෑ කියන්න බෑ. සමස්ත විනාශයට පත් වෙලා තියෙනවා මොකද මම දන්න සමහර පාසල් ගුරුවරු සිකුරාදා නිමාඩු එක්ක බ්‍රහස්පතින්දාට හැමදාම නිමා මම මේ කියන්නේ වෙච්ච දේවල් සහ හොයලා බලන්නේ මොකද සමහර තැන්වලට එහෙම ගිහින් තොරතුරු හොයනවා තොරතුරු හොයන්නේ කියලා මම නම් එහෙම ආසාවෙන් ගිහින් තොරතුරු හොයනවා
තොරතුරු දීන්න ප්‍රින්සිපල්ලාට මම ගිහිල්ලා කතා කරවෝ. එයාලා තොරතුරු දෙනවා. මම මගේ තියෙන මට්ටමත් එක්ක ගිහිල්ලා කතා කරන්. එතකොට සමහර අය සිකුරාදාට දිගින් දිගටම නිමාඩු දාලා ඇයි එයාගේ රිවිෂන් එක කරන්නේ? ප්‍රින්සිපල් ගෙන් ආපුවම නෑ ඉතින් ඒ සර් ගියොත් එහෙම අපිට ගුරු වරුන තියෙනවා. එහෙනම් ඉතින් මම මොකුත් කියන්නේ නැහැ. කමක් නෑ ඉතින් එයාගේ අයිතියෙන් කියලා කියනවා. මොකද ප්‍රින්සිපල් උත් නම්ම ගනින්. සමහර ලාවට ටියුෂන් පන්තියෙන් හම්බෙන දේවල් වලින් යම් ප්‍රතිලාභයක් ඒ විදුහල්පතිතුමාට වක්‍රාකාරයෙන් හම්බෙන විදිය සරස්වලා ඇති. මේ දේ නිමාඩු එයා ගන්නවා. හරි මම මේ කියන්නේ එහෙම කරන කොට්ටාසයක් ඉන්නවා. හරි එහෙම කරන කොට්ටාසයක් ඉන්නවා. පුර නිමාඩු මාසෙ සෙන්සුරාදා ඉරිදා සතිය දවස්වලක් එහෙම කරන කොට්ටාසයක් ඉන්නවා. හේතුව මේ කටයුතු රාජකාරී වක්කී කිසි ආකාර නොපැවරීම නිසා. හරි right. එහෙනම් ගොඩාක් දේවල් කියනවා. පුර මේක හරියට කරගන්නොත් මොකද වෙන්නේ කියන එක තමයි මේ කතා කරන්නේ. ක්‍රියාගම ඔබ කීපයක් එක සේවක තෘප්තිය ඉහළයයි. සේවක තෘප්තිය ඉහළයයි. ඔය ඇබ්සෙන් කියලා කියන්නේ අපි සේවක නොපැමිණීම අඩුවේ. සේවක නොපැමිණීම අඩුවේ. තුන සේවකීන් ආයතනයේ හැර යාම අඩුවේ. ලේබර් ටර්නෝවර් එක. දැන් ඕක ගැන කතා කරනවා ටූ ෆැක්ටර්ස් තියෙන්නේ. විසාධක න්‍යායය කතා කරන මොටිවේෂන් සම්බන්ධයෙන් කතා කරනකොට පෙඩ්‍රි කර්ස්බර්ග්ගේ තීරියක් තියෙනවා ටූ ෆැක්ටර්ස් තියෙන එකක් කියලා. ඒක ස්වස්ථතා න්‍යාය කියලා කියනවා. ඒතකොට සේවකයන් ආයතනයේ හැර යාම සඳහා බලපාන සාධක නේද? ඒතකොට කටයුතු රාජකාරී වාක්‍යයන් ප්‍රමාණය වැඩි වීම, નિયમિત පරිදි ගැටුම් නොලැබීම, නිමාන නොමැතිවීම, උසස් වීම නැතිවීම මේ වගේ දේවල් ඉඳලා ආයතනයේ හැර යනවා. හැබැයි හොඳට මේ වැඩේ කරලා තිබුණොත් සේවකයෝ ආයතනයේ හැර යන්නේ නැත. ඊගාට සේවකයන් වෘත්තීය සමිති වශයෙන් ඒකරාශී වීම වල තිබෙන ඉඩකඩ අඩුයි. වෘත්තීය සමිති ඒකරාශී දැන් ජපානය වගේ ජපන් කළමනාකරණ ගත්තොත් එම වෘත්තීය සමිති ජාතික මට්ටමින් කිසිසේත් ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඔය දිස්ත්‍රික් මට්ටම ඔය නිකන් ආයතනික මට්ටමින් නමට වගේ කියනවා. එහෙම මේ කඩා කප්පල්කාරී සේවකයෙකුට ගැහුවද බැන්නද ඒවත් එක්ක රටම ස්ට්‍රයික් කරන දුම්දී ස්ට්‍රයික් කරනවා වගේ ඔය නර්සස්ලා ස්ට්‍රයික් කරනවා වගේ ඩොක්ටර්ස්ලා ස්ට්‍රයික් කරනවා ඒව මොකද මේක බලන්න පොඩි දෙයක් වෙච්ච ගමන් ඔකේ ඇර ගහගෙන රූප කියන ලීඩු අපේට තියාගෙන ලෝගින් අපේට තියාගෙන මිනිස්සු අපේට තියාගෙන මගේ අපේට තියාගෙන පාට බහින රටක් නේ මේක වඩ මම මුත්‍ය සමිති ගැන කතා කරනවා ඒ අය කරන මහා අසාධාරණ කම් හිතා ගන්න බැහැ අන්තිමේදී තැලෙන්න පොඩි මනුස්සයා නයි ලොකු මනුස්සයාට ඒක දැනෙන්නේ නැහැ නේද ලොකු මනුස්සයාට යාන වාහන තියෙන කෝච්චිය යන්නේ නැහැ නේ ඊට පස්සේ කෝච්චිය පොරකට කාගෙන ගිහිල්ලා වැටිලා අතපය ගැලිලා මිනිස්සු කොච්චර ඉන්නවද රේල් එකෙන් වැටිලා මැරිච්චා කොච්චර ඉන්නවද ඒ නිසා ඒවා කරන්න එපා දැන් ඔයාලත් සම්බන්ධ වෙනවා රැකියාවට අනාගතේදී හැබැයි ඔයාලා ඒවා නොකරන තැනට වග කියන්න කටයුතු කරන කෙනසක් බවට පත් වෙන එක තමයි මගේ නම් බලාපොරොත්තු ඒක සැබෑ දේ වෙනුවෙන් ෆයිට් කරන්න ඕන විදියක් තියෙනවා ඒක ඒ විදියට ෆයිට් කරන්න ඕනේ නේද එහෙම නැතුව නිකන් ෆයිට් කරලා වැඩක් නැහැ මේක ගන්න උදේ යනකොට ටිකට් උත්තර ඔක්කොමකට උදේ ඇදි ස්ටේෂන් එකට ගිහලා බලද්දි තමයි කෝච්චි නැහැ කියලා. බොරුවට ඉතින් හමුදා වෙනදාලා තුවක්කු තියාගෙන මිනිස් පය කරන්න බෑ. එහෙම වැඩක් නැහැ නේද? එහෙම රටවල් අපිට එහෙම පාලනය කරන පාලකයෝ වැඩකුත් නැහැ. එහෙම රට මොකක්ද මේක? එහෙම නෙමෙයි වෙන්න ඕනේ. ඉතින් එහා ගිය දේවල් ටිකක් සිද්ධ වෙන්න ඕනේ. ඒකට ඒක ඔතෙන්දි කතා කරනවා. ඊගොඩ සේවක සෞඛ්‍ය තත්ත්වයේ ඉහළයයි. සේවක සෞඛ්‍ය තත්ත්වයේ ඉහළයයි. සේවක සෞඛ්‍ය තත්ත්වය ඉහළයි. ඊගාවට කාර්මික අනතුරු අවම වේ. කාර්මික අනතුරු අවම වේ. එතකොට අපේ සේවකයන්ගේ ආරක්ෂාව හොඳයි නේද? ඊගාවට සංවිධාන තුල සංවිධාන තුල ගැටුම් අවම වීමෙන් ගැටුම් අවම වීමෙන් කර්මාන්තයේ තුල කාර්මික සාමය කර්මාන්තයේ තුල කාර්මික සාමය ස්ථාපිත වේ. ඊගාර නිරන්තර සුපරීක්ෂණ නිරන්තර සුපරීක්ෂණ අඩු කරගත හැකි වේ.
ඊට සංවිධාන ප්‍රතිරූපයේ ඉහළයයි. සංවිධාන ප්‍රතිරූපයේ ඉහළයයි. ඊගාට සංවිධාන කාර්යක්ෂමතාවය සහ සඵලදායකත්වය ඉහළයයි. හැබැයි මෙහෙම දෙයක් තියෙනවා. දැන් ඔය රැකියාවේ කාර්යක්ෂමතාවයේ වැඩි වෙන්න නම් සඵලදායි ලෙස රැකියා නිර්මාණය කරන්න ඕනේ. හැබැයි මේ නිර්මාණය කරනකොට රැකියාවේ කාර්යක්ෂමතාවය විතරක් සැලකිල්ලට අරගෙන විශේෂීකරණයට ලක් කරලා ඒක කරවුවොත් මතක තියාගන්න විශේෂීකරණයේ ප්‍රතිඵලයක් විදිහට මේක අනිත් පැත්තට ඵලදායිතාවය අඩු වෙන්න පුළුවන්. හේතුව තමයි එකම කාර්යයක නිරත වීම නිසා කාර්යක්ෂමතාවය වැඩි වෙලා ඒකාකාරී වුණාට පස්සේ මොකද වෙන්නේ? ඒ රස්සාව එපා වෙනවා. හරි? කරුවත් ගන්න ලියා ගන්න මෙහෙම කාර්යක්ෂම හා සඵලදායක කරුවත් ගන්න කාර්යක්ෂම හා සඵලදායක රැකියා නිර්මාණයේදී රැකියා විශේෂීකරණය තුළ ඵලදායිතාවයේ ඉහළ ගියත් කාලයක් යෑමෙන් පසු රැකියාවේ ඒකාකාරී බව නිසා රැකියාවේ ඒකාකාරී භාවයේ නිසා රැකියාවේ ඒකාකාරී භාවයේ නිසා රැකියා කෘත්‍ය හා ඵලදායිතාව පහළයයි. දැන් මේ බලන්නකො මේ ඵලදායිතාවය වැඩි වෙනවා මෙන්න මේකේ තියෙන මේ විශේෂීකරණය නිසා. තේරුණාද? මේ විශේෂීකරණය නිසා මොකද වෙන්නේ? රැකියා විශේෂීකරණය. ඵලදායිතාවය වැඩි වෙනවා. හැබැයි මෙතනද ගිහිල්ලා රැකියා ඒකාකාරී බව නිසා මේ බව නිසා මේකේ රැකියා කෘත්‍ය සහ ඵලදායිතාවය ඵලයයි. එතකොට මේ ඔයාලා වුණත් කොහේ හරි එක තැනකට ගිහිල්ලා එකම දෙයක් කරා කි කෙටි කාලයක් තුළ ටට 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 ගාලා ඔයාලගේ දැනුම හැකියාවන් ඒකට අදාළව වැඩි කරගෙන
ඔයා ස්පෙෂලායිස් වෙනවා. හැබැයි කාලයක් යනකොට මොකද වෙන්නේ? ඔයාගේ ඒකාකාරී බව නිසා රැකියා චුක්තියත් පල්ලෙ හැටෙනවා, පළදායිතාවයත් පල්ලෙ යනවා. හරි, රයිට්. කෝඩ් එක පැහැදිලි නැත්නම් මම කල එක චේන්ජ් කරලා දෙන්න. දාගන්නකෝ. මෙන්න මේක දාගන්න. රැකියාවේ ඵලදායිතාවය එක පැත්තකට දාන්න. මේක නිකන් දාන චාට් එකක්. කෑ රැකියාවේ ඵලදායිතාවය එක පැත්තකට දෙන්න. හරි. රැකියාවේ ඵලදායිතාවය එක පැත්තකට දැම්මා. රැකියාව විශේෂීකරණය කියන එක අනිත් පැත්තකට දැම්මා. ඔර කාලයත් එක්ක මේක ගිහිලා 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 යම් තරකට ගියාට පස්සේ වැඩක් නෑ. හැකියාව විශේෂීකරණය අනිත් පැත්තට දැන්. හරි. මෙතනද ලියන රැකියාව විශේෂීකරණය නිසා රැකියාවේ ඵලදායිතාවය ඉහළ යයි. රැකියාව විශේෂීකරණය නිසා රැකියාවේ ඵලදායිතාවය ඉහළ යයි. රැකියාව විශේෂීකරණය නිසා රැකියාවේ ඵලදායිතාවය ඉහළ යයි. එහා පැත්තේ තියෙන්නේ රැකියා ඒකාකාරී බව නිසා. රැකියා ඒකාකාරී බව නිසා. රැකියා තෘප්තිය හා ඵලදායිතාවය පහළයි. රැකියා විශේෂීකරණය තුළ රැකියාවේ ඵලදායිතාවය ඉහළයි කියලා මේ පැත්තෙන් පෙන්වුවා. එහා පැත්තේ රැකියා ඒකාකාරී බව නිසා රැකියා තෘප්තිය හා ඵලදායිතාවය පහළයි. හරිද? ඔන්න ඕක ඔතනින් ඉවර වෙනකොට ඊගාට අපිට ඉන්න පුළුවන් රැකියා නිර්මාණය කිරීමේ ශිල්ප ක්‍රම ගැන කතා කරන්න. රැකියා නිර්මාණය කිරීමේ ප්‍රධාන ශිල්ප ක්‍රම හතරක් ගැන අපි කතා කරනවා. හරි. ලියා ගන්න මාතෘකාව රැකියා නිර්මාණය කිරීමේ ශිල්ප ක්‍රම. Techniques.
ක්‍රියාගන්නේ රැකියා නිර්මාණය කිරීම. ප්‍රධාන ශිල්ප ක්‍රම හතර. හඳුනාගත හැකිය. එතකොට මම එක එක කෙටියෙන් කතා කර යන්න. හරිද? පළවෙනි එක ලියාගන්න. රැකියා විශේෂීකරණය. ජොබ් ස්පෙෂලයිසේෂන් කියන එක. රැකියා විශේෂීකරණය. හරි රැකියා විශේෂීකරණය. දැන් ඔය රැකියා විශේෂීකරණය කියලා කියන්නේ ඔයාලා දන්නවා එකම කාර්යයක දිගින් දිගටම නිරත වීම තුළ ලබා ගන්නා වූ දැනුමක් තමයි විශේෂීකරණයේදී තියෙන්නේ. හැබැයි අපි ගත්තොත් එහෙම එතකොට සම්පූර්ණ කාර්යයක් මුළු ආයතනය බලාපොරොත්තු යම්සි කාර්යයක් තියෙනවා නේද? කාර්ය කුඩා කොටස් වලට බෙදලා එක කොටස ශ්‍රම විභජනයේදී කතා කරන්නේ. ශ්‍රම විභජනයේදී එකම කාර්යයක් කරලා ඒ තුලින් ලබා ගන්නා ප්‍රාගුණ්‍ය ශ්‍රම විශේෂීකරණය අර්ථ කතා කරන්නේ. එක දැන් මෝටර් රථයක් නම් මෝටර් රථයේ එක කොටසයි තියෙන්නේ. තේරුණාද? ඒ කොටස විතරයි යාට කරන්න දෙන්නේ අනිත් ඔක්කොම කරන්න දෙන්නේ නැම වල ටොයෝටා කම්පැනි ප්‍රොසෙස් එක පෙන්වන්න. හරි? ඒක අද පුළුවන් මම පෙන්වන්න නැත්නම් ලබන සතියේ මම ප්‍රොසෙස් එක පෙන්වන්න. එතකොට එක කොටසක් හරි එක කොටස එක කෑ දැන් වෛද්‍යවරේ සාමාන්‍ය වෛද්‍යවරේ බවට පත් වෙනවා ඊට පස්සේ විශේෂඥ වෛද්‍යවරේ මොකෝම අක්ෂි සම්බන්ධයි ඇස කන නාසය පිළිබඳව සම්බන්ධ හෘදේ සම්බන්ධ වකුගඩු සම්බන්ධ එනාලු සම්බන්ධ බියෝජි කියලා දැනගෙන වෙනවා අස්ථි සම්බන්ධ ස්නායු සම්බන්ධයි එක කොටසකට විතරයි යා විශේෂඥ කියන්නේ දැන් අපි ඉගෙන ගත්තට පස්සේ උපාධියෙන් පස්සේ මේ සාමාන්‍ය උපාධිය ඉවර කරලා පස්සේ අපි විශේෂීකරණය කරනවා ස්පෙෂල් එකක් කරන්න ඕනේ ඒක කොටසකට අදාළ නේ දැන් ඉතින් මම HRM එක සම්පූර්ණයෙන් දැනගෙන ඉන්නේ කියන්නේ මැනේජ්මන්ට් එකේ බොහෝ කරුණු කාරණා තියෙනවා නේ මැනේජ්මන්ට් ස්පෙෂලයිස් මැනේජ්මන්ට් එක සම්බන්ධයෙන් ඉගෙනගෙන ඉගෙන HR එක සම්බන්ධයෙන් ඉගෙනගෙන ඉගෙන ඒ සම්බන්ධ ඒ පැත්තෙන් තමයි විශේෂිත තමයි කෙමිස්ට්‍රි කරන්න නේ මම ෆිසික්ස් නේ පොඩි පොඩි කාරණා පුළුවන් මැත්ස් එහෙම පුළුවන් ඔක්කොට එහෙම ඒ සම්බන්ධයෙන් මගේ ලොකු දන්නවා නෑ හරි කියාගන්න එහෙම විශාල කාර්යයක් විශාල කාර්යයක් කුඩා කොටස් වලට විභේජනය කරලා විභේදනය කර එම එක් කොටසක් මේ කොටසක් එක් සේවකයෙකු ලවා ඉටු කරවා ගැනීම තුළ එක් සේවකයෙකු ලවා ඉටු කරවා ගැනීම තුළ එම සේවකයාට එම අදාළ රැකියාව සම්බන්ධයෙන් එම අදාළ රැකියාව සම්බන්ධයෙන් සුවිශේෂී දැනුම් හැකියාව ලබා ගැනීමට හැකිවන සේ ලබා ගැනීමට හැකිවන සේ රැකියාව නිර්මාණය කිරීම ඔබ ගැන දන්නවා හින්දා මම ගොඩාක් කියන්න යන්නේ රැකියාව නිර්මාණය උදාහරණයක් කියන්නේ මෝටර් රථයක් නිපදවීමේදී
ඉන් එක් කොටසක්. ඉන් එක් කොටසක් ඉටු කිරීමට සේවකයාට අවස්ථාව සලසා දීම. පැහැදිලි. ඊට පස්සේ දෙවැනි එක ලියා ගන්න මොකද්ද? ජොබ් රොටේෂන් අපි කියන රැකියා භ්‍රමණය. රැකියා භ්‍රමණය. රැකියා භ්‍රමණය. ඕකට අපි කියනවා රැකියා වටමාරු ක්‍රමය කියලා කියනවා. කියනවාද? රැකියා වටමාරු ක්‍රමය කියලා. කියලා නම් එහෙම නැත්නම් මම කිව්වේ නේ ඔය රැකියා වටමාරුව රැකියා භ්‍රමණය කියලා කියන්නේ රැකියාවේ ඒකාකාරීභාවය නැති කිරීම සඳහා අපි අනුගමනය කරන ක්‍රමවේද එකම රැකියාව කරනකොට අපිට එපා වෙනවනේ ඒතකොට අපි කරන්නේ රැකියාව කාලෙන් කාලට වෙනස් කරනවා හැබැයි මේක මාරු කරනකොට ඔයාලා අහලා තියෙනවද රාජ්‍ය සේවයේ තියෙනවනේ රාජ්‍ය සේවය ඇතුලේ තියෙනවා මෙන්න මෙහෙම ගත්තොත් අපි ගත්තොත් මෙන්න මෙහෙම තමයි රාජ්‍ය සේවය යන්නේ 6 වෙනි ශ්‍රේණිය පන්තිය ගන්න 6 6 6 5 6 4 6 3 6 2 6 1 කියලා තමයි යන්නේ රාජ්‍ය සේවය. ඒතර ඊගාට නම් 5 5 5 4 පහේ තුන පහේ දෙක පහේ මොන තමයි යන්නේ ඊගාඩනෝ හතරේ හතර හතරේ තුන හතරේ දෙක හතරේ ඊගාඩනෝ තුනේ තුන තුනේ දෙක තුනේ ඊගාඩනෝ දෙකේ දෙක දෙකේ එක එක එකේ එක එක එතන විදුල්පති කියන්නේ පළවෙනි ශ්‍රේණිය විදුල්පති කියලා කියන්නේ මෙන්න මේ ශ්‍රේණිය. මේකට අපි කියන්නේ ශ්‍රේණිය කියලා. මේකට අපි කියන්නේ පන්ති. මේ කැලේ කියන්නේ පන්ති. හරි. හැබැයි මෙන්න මේ රැකියා භ්‍රමණයේදී පාවිච්චි කරන්න ඕනේ එකම ශ්‍රේණිය එකම පන්තිය. උදාහරණයක් විදියට 4 3 නම් 4 3 අය විතරයි. දැන් ඔය පරිපාලන විභාගයේදී ගොඩාක් වෙලාවට රාජ්‍ය සේවයේ ඉහළම තනතුරනේ අමාත්‍යාංශ ලේකම්. අමාත්‍යාංශ ලේකම් වෙන්න පුළුවන්. අමාත්‍යාංශ ජනාධිපති ලේකම්. ඒතකොට අමාත්‍යාංශ ලේකම් පරිපාලන නිලධාරියෙක් විදිහට ගිහිල්ලා ප්‍රාලේ කෙනෙක්ගේ ප්‍රාදේශීය ලේකම් කෙනෙක් වෙන්න. ඊට පස්සේ දිස්ත්‍රික් ලේකම් කෙනෙක් වෙන්න නේද? අධ්‍යාපන කාර්යාලයේ ඩිරෙක්ටර් කෙනෙක් වෙන්න. මෙන්න මේ පරිපාලන විභාගය ලියන්නේ. ලේසිම. පරිපාලන විභාගයේ ලංකාවේ 200යි 250යි අවුරුද්දකට ගන්න. එතකොට ඔයාලට උපාධිය තියෙන හැමෝටම අවුරුදු 30 වඩා අඩු නම් අවස්ථා දෙකකදී ලියලා පාස් වෙන්න පුළුවන්. පරිපාලන සේවයට ලකුණු 20ක් ඔයාලට මේ HRM එක ඉගෙන ගැනීම තුළින් ලබා ගන්න පුළුවන් නේද? ඒකත් මතක තියාගන්න. ලකුණු 20ක් ගන්න ඉඩ ගන්න මේකෙන් නිර්මාණය වෙනවා. ඒතර මම මේ කියන්නේ එතකොට ඒක මම ඉදිරියෙන් කියනවා ඔයාලට අවස්ථාවක් තරම් දෙනවා. යන්න ලේසි තරමට. මේක යන්න අමාරු තමයි. මේ වගේ මම තව හොඳට කතා කරනවා ඉස්සරහදී. හැකියා විශ්ලේෂණය එහෙම මෙතන ගොඩාක් කතා කරන්න යන මෙතනදී මතක තියාගන්න එකම පන්තිය එකම ශ්‍රේණියයි මේක මාරු කරන්නේ. එහෙම නැතුව හතරේ ඉන්න කෙනෙක් තුනේ කෙනෙක් දෙකේ කෙනෙක් මාරු කරන්න යන්නේ නැහැ. ලියාගන්න මෙහෙම රැකියාවේ ඒකාකාරී බව රැකියාවේ ඒකාකාරී බව ඉවත් කරන ඉවත් කරමින්
සංවිධානයේ රැකියා කිහිපයක් පිළිබඳ සංවිධානයේ රැකියා කිහිපයක් දැනුම අවබෝධය ලබා ගැනීම සඳහා දැනුම අවබෝධය ලබා ගැනීම සඳහා එකම ශ්‍රේණියේ එකම පන්තියේ සේවකයා එකම ශ්‍රේණියේ එකම පන්තියේ සේවකයා කාලයෙන් කාලයට කාලෙන් රැකියාවන් කිහිපයක් අතර මාරු කිරීම මේ තුළින් සේවකයන්ගේ රැකියා අතෘප්තිය සේවකයන්ගේ රැකියා අතෘප්තිය ඉවත්ව යන අතර යම් අවස්ථාවකදී සංවිධානයට සේවකයෙකු මුපැමිණියහොත් සංවිධානයට සේවකයෙකු මුපැමිණියහොත් ඒ සඳහා පහසුවෙන්ම සේවකයෙකු යොදා ගැනීමේ හැකියාව මේ තුළින් හිමිවේ කවුරුහරි ආවෙ නැත්නම් තත්කාල මාරු කරන්නත් පුළුවන් මේ බලන්න මම හතර දෙනෙක් ගත්තා ලිපිකරු ගබඩාපාලක පිළිගැනීමේ නිලධාරී පරිගණක දෙනවා හරි මම චාට් එක දාන්න මේ ඉතර හතර දාලා දෙන්නේ
දැන් සමහර අය මේක අහගෙන ඉන්නේ නැහැ වගේ මට තේරෙනවා. දැන් chart එකේ මම මේක කීපාරක් කිව්වද නේද? කී දෙනා දින්නේ? ලිපිකරු ඉන්නවා, ගබඩා පාලක ඉන්නවා, පිළිගැනීමේ නිලධාරී ඉන්නවා, පරිගණක නිලධාරු. හරි නේද? ඔය හතර දෙනායි. ඊගොඩ ලියාගන්න තුන්වෙනි එක මොකද්ද? තුන්වෙනි කණ්ඩායම් ශිල්ප ක්‍රමය. ඔකට අපි කියනවා සමූහ ශිල්ප ක්‍රමය කියලා. තුන්වෙනි එක ලියා ගන්න කණ්ඩායම් ශිල්ප ක්‍රමය. ඔකට අපි කියනවා සමූහ ශිල්ප ක්‍රමය කියලා. කණ්ඩායම් ශිල්ප ක්‍රමය සමූහ ශිල්ප ක්‍රමය කියලා කියනවා. දැන් ඔයාලා දන්නවා ව්‍යාපාරවල සමහර කාර්යයන් තනි පුද්ගලයෙකුට කරන්න බෑ. මම අර කිව්වා වගේ මෝටර රථයක් හදන එක තනි පුද්ගලයෙකුට කරන්න බෑ. ගුවන් යානයක් හදන එක තනි පුද්ගලයෙකුට කරන්න බෑ. දැන් ගුවන් යානයක් හදනවා කියන එක ලේසි වැඩක් නෙවෙයි. මම දැක්ක දැන් අලුතෙන්ම ගුවන් යානයක් නිර්මාණය කරලා තියෙනවා. ඒකේ තට්ටු දෙකක් උඩ තට්ටුව පල්ලෙහා තට්ටුව නේද? ඒක වෙනම කෑම බීම ගන්න සුවිශේෂී වෙන විදිහට උඩ හදලා යට හදන හිතා ගන්න බෑ නිකන් ඒක ෆ්ලයිට් එකක් ඈ නිකන් තනි කරන සුඛෝපභෝගී හෝටලයක් වගේ තමයි ඒක. හරි නෞකා නිර්මාණය කරනකොට හිතන්න ඕනේ දැන් ටයිටැනික් වගේ එකක් තෝ තියෙන ලෝකේ තියෙන සල්ලිකාරයෝ ගිය නැවක් නේද? ඒකට ඒ වගේ නිර්මාණය කරනකොට කණිපුජ්‍යලයකට කොහෙත්ම කරන්න බෑ. ඒකට සමූහයක් කණ්ඩායමක් තමයි කරන්න ඕනේ. හරි කියාගන්න මෙහෙම. ව්‍යාපාරවල ඇතැම් රැකියා. ව්‍යාපාරවල ඇතැම් රැකියා. කණිපුජ්‍යලයන්ට කණිපුජ්‍යලයන් ඉටු කිරීමට නොහැකි වන විටදී එම කාර්යන් කාර්යක්ෂමෝ හා සඵලදායි කාර්යක්ෂමෝ හා සඵලදායි ඉටු කිරීම සඳහා කණ්ඩායම් ශිල්ප ක්‍රමය යොදා ගනි. මේ තුළින් සේවක තෘප්තිය බොහෝ විට ඉහළ යයි. මේ තුළින් සේවක තෘප්තිය බොහෝ විට ඉහළ යයි. ඔකේ අවාසිත් තියෙන දැන් සමහර අය ඉන්නවා කණ්ඩායම අස්සේ ඉඳලා වැඩ කරන්නේ නැති එහෙම වෙට්ටු දාන පිසුත් තියෙනවා නේද? එහෙම හොරට වැඩ කරන සෙට් එකක් ඉන්නවා නේද? මොකද එහෙම අයත් අපි දන්නවා නම් කණ්ඩායම් ශිල්ප ක්‍රමයේ සමූහයක් විදිහට වැඩ කරනකොට එක කැමති අඳුනක් කැමති ටීම් එකක් විදිහට වැඩ කරන හරි තනිකරින් කරනවට වඩා හරි උදාහරණ ලියා ගන්න. ගුවන් යානයක් නිර්මාණය කිරීම පොඩි පොඩි ඒවා නම් තියෙනවා අල්මාරි කබඩ් කුටු මේසත් අද ඔක්කොම එකතු වෙලා නිකන් මම කිව්ව ලොකු එකක් නෑ හතරවෙනි එක වෘත්තීය ශිල්ප කරන වෘත්තීය ශිල්ප කරන අපි කියන්නේ ප්‍රොෆෙෂනල් ටෙක්නික්ස් කියලා වෘත්තීය ශිල්ප කරන දැන් අද වෙද්දී සමහර රැකියා තියෙනවා අනිවාර්යයෙන්ම ඒ ආයතන වලට ඒ වෘත්තීන් ඉන්න අය ගන්න වෙනවා. උදාහරණයක් විදිහට පෞද්ගලික විශ්වවිද්‍යාලයක් දාන පෞද්ගලික විශ්වවිද්‍යාල වලට ආචාර්ය මහාචාර්ය රුබදෝ කරනවා. ඒකට ඒ වෘත්තියක් එක්කනේ ඒ විශ්වවිද්‍යාල වල ගත්තොත් පස්සේ බලන විශ්වවිද්‍යාල වල ඉන්නවා. ඒ විද්‍යා විෂයන් උගන්වන අය වෙනම ඉන්නවා. ඉංජිනේරු මේ වශයෙන් උගන්වන අය වෙනම ඉන්නවා. තාක්ෂණ වේදියේ මූලික වෙච්ච අය වෙනම ඉන්නවා. ඊට පස්සේ
මැනේජ්මන්ට් එකට අදාළව මෙන්න ඉතිහාසයේ සිංහල වගේ දේවල් සම්බන්ධයෙන් දෙනම කණ්ඩායමක් තියෙනවා. තොරතුරු තාක්ෂණය සම්බන්ධයෙන් දෙනම කණ්ඩායමක් තියෙනවා. නීති සම්බන්ධයෙන් දෙනම ඒ වෘත්ති කිව්වා. ඒවා අපි ගලප ගන්නකොට ඒ අය තමයි වෘත්ති. දැන් මම රෝහලක් දානවා නේද? සැමට සුවේ කියලා රෝහලක් දානවා නේද? සැමට සුවේ කියලා හොස්පිටල් එකක් දාපුවාම මේ හොස්පිටල් එකට මට ඩොක්ටර්ස් ලගන් දෙනවා නේද? ඒකට නර්සස් ලගන් දෙනවා. ඒ වෘත්ති. ඒතර මම බැංකුවක් දානවා කියලා මගේ බැංකුවේ වැඩ කටයුතු කරන්න ඒකට අදාළ අයසා නීතිය සම්බන්ධයෙන් මට ලෝකෙ කෙනෙක් ගන්න. නේද? ඒ එහෙනම් විවිධ වෘත්ති කියෝ ඉන්නවා. ඒ අය අනිවාර්යයෙන්ම ගන්න සිද්ධ වෙනවා. ඒ අය එහෙම තමයි. වෙනස් වෙන්නේ නැහැ. ඊළඟට මෙහෙම වර්තමානයේදී බොහෝ ව්‍යාපාර ආයතන බොහෝ ව්‍යාපාර ආයතන තම මෙහෙයුම් කාර්යයන් සඳහා තම මෙහෙයුම් කාර්යයන් සඳහා විවිධ වෘත්තිකීන් විවිධ වෘත්තිකීන් යොදා ගන්න ලබයි ලබයි උදාහරණයක් ධනකාධිකාරීවරු නීතිචවරු වෛද්‍යවරු හරි පැහැදිලි ඔයාලා අනිවාර්යයෙන්ම ලෙක්චර් එකට ඔන්ලයින් සම්බන්ධ වෙන්න බැරි වුණොත් මතක තියාගන්න අනිවාර්යයෙන්ම රෙකෝඩින් එක ගන්න YouTube එකේ රෙකෝඩින් එක ගන්නකොට ඔයාලා අනිවාර්යෙන් කමෙන්ට්ස් කරන්න ඔයාගේ නමයි ඉන්ඩෙක්ස් නම්බර් එක අනිවාර්යෙන් දාන්න මොකද ඒකෙන් අපි බලනවා 180 අනිවාර්ය කරලා නැතුණාට යම් යම් තැන්වලදී අපි ඒක බලනවානේ ඔයා ඇත්තටම වීඩියෝ එකක්වත් බලනවද නැද්ද නේද මේකට එනවද නැද්ද මම ඔයාලට කියලා කියන අන්තිම විනාඩි 10යි පළවෙනි විනාඩි 10යි අතරත් මම ඉන්ඩෙක්ස් නම්බර් එකක් දාන්න කියලා කියන්නේ ඒතකොට ඒවා දාන්න කමෙන්ට් එක ආසේ මොනව හරි ඔයාලට හිතෙනවා නම් ඒ ලෙක්චර් එකේ පොඩි අදහසක් දැම්මට කමක් නැහැ හරි ඒක අර channel එකේ ගිහලා ඕන like එකක් දාගන්න නේ එකත් ඕන නම් කොහොම subscribe කරලා තියෙන නේද අනිවාර්යෙන් subscribe කරලා තියෙන ඕන channel එක මොකද ඒ එන ඔක්කොම videos messages ඔක්කොම ඒ වාරා තමයි අනිවාර්යෙන් දාන්න conversation එක දක්වා සාතිකින click කරන එක දක්වා සියලුම දේවල් ඒක හරහා තියෙන හින්දා ඒක අනිවාර්යයෙන්ම අයින් කරගන්න එපා subscribe කරලා තියාගන්න ඒකේ Tamanne හිතා ගන්න බැරි වටා කියන පණිවිඩ මේ post එකෙන් පස්සේ වුණත් එනවා තමයි හරි එනිසා ඒක තියාගන්න ඒක අවධානයෙන් ඉන්න සමහර අය තාම subscribe කරලා නැති අය ඉන්නත් පුළුවන් හරි ඉන්න පුළුවන් ඒ අය අනිවාර්යයෙන් මේක කරන්න වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න වීඩියෝ එක බලලා ඒ දේවල් ගන්න දැන් අපේ අනිකුත් වීඩියෝ තියෙන දැන් කවුන්සලින් වලට අදාළ ඒවා යනවා IT වලට අදාළ ඒවා පුදුම දාන ඒ වගේ තියෙන වැදගත් දේවල් ටික එකතු කරගන්න ඉංග්‍රීසි වලට අදාළ ඒවා දාන නේද ඉංග්‍රීසි ඩිප්ලෝමා එකක් අපි යනවා ඉංග්‍රීසි එකක් කරනවා IT එකක් කරනවා කවුන්සලින් යනවා ඒවට අදාළ ඒවා තියෙන ඔයාලා පටලව ගන්න නැතුව එකින් එක ඉස්සරහට යනකොට ඔයාලා හැකියාව තියෙනවා එකක් එක්ක තව එකක් කරගෙන යන්න පුළුවන් කියලා ඒ හැකියාව කියලා කියන්නේ ඔයාගේ කාලය වෙන් කර ගැනීම හැකියාව කොහොමද තියෙනවා නැති වෙන්න බෑ ඒකට මහන්සියෙන් පුළුවන් ඊට අමතරව ආර්ථිකය වෙනස් කරගන්න පුළුවන් වෙන්න ඕනේ හැබැයි ඉතින් අපි පාඨමාලා ගාස්තු ලකූ ගණන් නෙවෙයි නිසා ඒ දෙකක් බැලන්ස් කරගෙන යන්න පුළුවන් එක වර දෙකක් හරි පුළුවන් හරි ඔයාට ඉගෙන ගන්න පුළුවන් විදිහට මේ පස්සේ ඒ දේවල් ටික හදලා තියෙනවා හරි නිසා ඒක ඔන්න මම මතක් කරා එහෙනම් ඔන්න ඔය මූලික කාරණා ටික මම උතනින් ඉවර කරනවා හරිද මූලික කාරණා ටික ඒ කියන්නේ රැකියා නිර්මාණය කිරීමේ ප්‍රධාන ශිල්ප ක්‍රම කීයද කියලා විභාගය දෙවුවොත් එහෙම ශිල්ප ක්‍රම කීයද හතර විභාගෙදී අහනවා මොකක්ද ඒ ශිල්ප ක්‍රම ඔන්න ඒ හතරේ ඊට පස්සේ අපි රැකියා නිර්මාණය කිරීමේ මූලික අංග දෙකක් ලියා ගන්න රැකියා නිර්මාණය කිරීමේ මූලික අංග එලිමන්ට්ස් ලියගන්න මෙහෙම රැකියා නිර්මාණය කිරීමේ ප්‍රධාන මූලිකාංග දෙකක්
හඳුනාගත හැකිය. එක කාර්යක්ෂමතාවක් දෙක චර්යාත්මක මූලික efficiency elements කියන එකයි behavior elements කියන එකයි. මොකද සර් චර්යාත්මක මූලිකාංග behavior elements කියන ඕකේ පළවෙනි එක ගන්න කාර්යක්ෂමතා මූලිකාංග කියන්නේ බෝඩ් එක ක්ලියර් මාත් සර්. බෝඩ් එකේ තියෙන අකුරු මම ඕම ලිව්වට ඔක්කොම ලියන්න දෙන්නේ සම්පූර්ණ කතාව කියනවා නේද? ඒක නිසා ගැටලුවක් කරගන්න එපා. එතකොට මේකේ කතා කරනවා ප්‍රධාන මූලිකාංග දෙකක් ගැන. හරිද? ඒ දෙක තමයි කාර්යක්ෂමතා මූලිකාංග සහ චර්යාත්මක මූලිකාංග. දැන් රැකියාවක් නිර්මාණය කරනකොට අපිට මෙන්න මේ දෙකෙන් නිර්මාණය කරන්න පුළුවන්. ඕක මම පළවෙනි කිව්වා කාර්යක්ෂමතා මූලිකාංග. හරිද? ලියාගන්න මේවා. රැකියාවක් නිර්මාණය කිරීමේදී රැකියාවක් නිර්මාණය කිරීමේදී කාර්යක්ෂමතාව මූලික කර ගනිමින් මූලික කර ගනිමින් රැකියා නිර්මාණය කිරීම මෙහිදී සිදු කරයි. ඒ අනුව කාර්යක්ෂමතා මූලිකාංග තුනක් හඳුනාගත හැකිය කියලා දාන්න. එක ශ්‍රම විභජනයේ එහෙම නැත්නම් අපි වල කියන වැඩ බෙදීම කියලා. Division of labor. ශ්‍රම විභජනය ඒකටම අපි කියනවා වැඩ බෙදීම කියලා. එතකොට ශ්‍රම විභජනය කියලා කියන්නේ කොහොමද දන්නව? මොකක්ද ශ්‍රම විභජනය කියලා කියන්නේ? සමස්ත කාර්ය කුඩා කොටස් වලට බෙදලා මෙන්න එක් එක් කොටස එක් එක් පුද්ගලයා හෝ කණ්ඩායම් ලවා ඉටු කරනවා ගැනීමට අපි කියන මොකද්ද ශ්‍රම විභජනය නේද? දැන් ගාමන්ට් ෆැක්ටරි එකට ගිහිල්ලා ෂර්ට් එකක් නම් දැන් මේ ෂර්ට් එක නම් කොලර් එකක් නේ නේද? මේවට අපි කියන්නේ චයිනීස් කොලර් කියලානේ. එතකොට මේ ෂර්ට් එක කියලා දාන මේ ෂර්ට් එකේ මේ අත මේ කොටස් ටික එක්කෙනෙක් බටන් ටික ගන්න තව එක්කෙනෙක් මේකේ හිම් එක මේක ඊටපස්ස තව එක්කෙනෙක් මදින්නේ තව එක්කෙනෙක් පැක් කරන්නේ තව එක්කෙනෙක් නේද? ඒකෝර කෑලි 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 වලට බෙදෙන. ඒකෝර ඒකේ එක කෑල්ලක් විතරයි කියන්නේ. හරි? ඒකෝර ඒ කෙනෙක්ලා අපි කියන එකට කියන ශ්‍රම විභජනය. හරි? ලියා ගන්න මෙහෙම. සංවිධානයේ සමස්ත කාර්යභාරය කුඩා කොටස් වලට බෙදා කුඩා කොටස් වලට බෙදා එම එක් කොටසක් එම එක් කොටසක් එක් පුද්ගලයෙක් හෝ කණ්ඩායමක් ලවා එක් පුද්ගලයෙක් හෝ කණ්ඩායමක් ලවා ඉටු කරවා ගැනීමයි ඉටු කරවා ගැනීමයි. එතකොට ශ්‍රම විභජනයේ වාසි වගේම අවාසි තියෙනවා නේද? ලියන්න දෙන්නේ නැහැ මම කියන්න. මොනවද තියෙන වාසි?
එකම කාර්යය කරන්න ඕනේ. යාට වැඩ ගොඩකට මාරු වෙන්න ඕනේ. එතකොට යන්ත්‍ර සූත්‍ර වලින් උපරිම ප්‍රයෝජන ගන්න පුළුවන්. ශ්‍රමිකයාට තමන්ට අදාළ දේ විතරයි යා කරන්නේ. හැම එකක් පිළිබඳ දැනුම ඕනේ නැහැ ඒක. හැබැයි අවාසිය තම දෙයක් කරපුවම රැකියා නිල ස්වභාවයක් තියෙනවා. එයාට ඉපා වෙනවා. සමහරවිට එයා රස්සාවෙන් අයින් වෙලා ගියාට පස්සේ රස්සාව හොයා ගන්නකොට දැන් හිතන්නකො ෂර්ට් මාන කම්පැනි එක සාක්කුව තමයි යන්නේ. සාක්කුවේ වෙනකොට විතරයි යන්නේ. හැබැයි දැන් යා රස්සාව අයින් වෙලා වෙන ෆැක්ටරි එකට යනකොට ඒ ෆැක්ටරි ෂර්ට් මානවා. හැබැයි සාක්කු මාන්නේ. දැන් මේකෙත් සාක්කු නැහැ. දැන් රස්සාව ගන්න බැයි. යා මාන්න පුළුවන් කෝට සාක්කු විතරයි යාට මාන්න. ගවුම් මාන කම්පැනි එකට යන්න නේද? අන්න ඒ වගේ ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. දෙවැනි එක නම් ප්‍රමිතිකරණය. ප්‍රමිතිකරණය ස්ටෑන්ඩඩ් කියන එක අපි එන්නේ ප්‍රමිතිකරණය. ඔය කාර්යක්ෂමතා මූලිකාංගයේ ඊගාව ප්‍රමිතිකරණය. ප්‍රමිතිකරණය ලියා ගන්න මෙහෙම එක් එක් රැකියාව එක් එක් රැකියාව ඇගෙයීමට නිර්ණායක හඳුනා ගැනීමත් එක් එක් රැකියාව ඇගෙයීමට නිර්ණායක හඳුනා ගැනීමත් එම නිර්ණායක වලට අදාළ එම නිර්ණායක වලට අදාළ සාර්ථකත්වයේ ප්‍රමාණය සාර්ථකත්වයේ ප්‍රමාණය තීරණය කිරීම ප්‍රමිතිකරණයෙන් සිදුවේ. පැහැදිලි නේද? මේවට අදාළ ප්‍රමිති ස්ටෑන්ඩඩ් අපිට ඕනේ. ඒතකොට තෝරා ගැනීමේ නිර්ණායක වලදී අපි තෝරා ගැනීම වගේ දේවල් වලදී තෝරා ගැනීම කතා කරනවා. අපිට අර ප්‍රමිතියක් කියලා එකක් කරපස්සේ ඒකේ තියෙනවා සමහර දේවල් තියෙනවා අපිට සංඛ්‍යාත්මකව ගණනය කරන්න පුළුවන් ඒවා තියෙනවා. සමහර ඒවා තියෙනවා සංඛ්‍යාත්මකව ගණනය කරන්න බැරි දේවල්. හරි. ඒව ගැන අපි ඉස්සරහින් කතා කරමු. හරි. තුන්වෙනි එක විශේෂීකරණ. විශේෂීකරණ ගැන ආයෙම ලියන්න දෙන්නේ නැහැ. විශේෂීකරණ කතා කරන්නේ ඉතින් ආයෙ මේ ගැන ලියන්න ඕනේ විශේෂීකරණ. මම මේවා වෙන වෙනම දෙන්නත් හේතුව තමයි විභාගයේදී අහලා තිබුණා රැකියා නිර්මාණය කිරීමේ ප්‍රධාන මූලිකාංග කියන දෙකක්. කාර්යක්ෂමතා මූලිකාංග සහ චර්යාත්මක මූලිකාංග. ඒ වගේම විභාගයේ අහලා තිබුණා රැකියා නිර්මාණය කිරීමේදී යොදා ගන්නා කාර්යක්ෂමතා මූලිකාංගයක් වන්නේ සහ නොවන්නේ මොකක්ද කියලා. උතර මේක වන්නේවත් තුනයි නේද? ඒ වගේම විභාගයට අහලා තුනවා චර්යාත්මක මූලිකාංගයක් වන්නේ මොකද්ද නොවන්නේ මොකද්ද කියලා අහලා තුනවා. මොකද පළවෙනි පේපර් එක වලට MCQ පේපර් එකක් ප්‍රශ්න 70ක් තමයි පහුගිය කාලේ පුරාවට තිබුණේ. එතන MCQ හම්බ වෙන්නේ MCQ හම්බ වෙනකොට මේවට හරියටම උත්තරේ දැන ගැනීම සඳහා මේව අනිවාර්යයෙන් වැදගත් වෙනවා. හයිලයිට් කරගෙනම යන්නේ. ලියාගන්න චර්යාත්මක මූලිකාංග behavior elements. බයෙන්ද බය එක්සෑම් එකට කලින් කොහොමද දැනුවත් කරනවා? දැන් මේ මේ යන්නේ කියන මේ ඔක්තෝබර් මාසේ 4 නේද? නොවැම්බර් 4යි 8යි දෙසැම්බර් දෙසැම්බර් වල නේ එක්සෑම් තියෙන ජනවාරි. හරි. දෙසැම්බර් නේ ඔයාලගේ එක්සෑම් වැටෙන්නේ ජනවාරි මාසේ. ඒ කියන්නේ 2024 අලුත් අවුරුද්දේ අලුතෙන් එක්සෑම් එකට හම්බෙන්නේ මේක කියලා මට හිතේ. නේද? ජනවාරි තමයි කියන්නේ. එහෙනම් කලබල වෙන්න එපා. ඒකේ පැහැදිලිව කියන එක්සෑම් එකට මැදයක්. හරි. ලියාගන්න සේවකයන්ගේ චර්යාත්මක ලක්ෂණ. සේවකයන්ගේ චර්යාත්මක ලක්ෂණ. සැලකිල්ලට ගනු. රැකියා නිර්මාණය කර ඇත. රැකියා නිර්මාණය කර ඇත. මෙහිදී චර්යාත්මක මූලිකාංග පහක්
හඳුනා ගන්න ලබයි. දැන් සේවකෙක් ගත්තාට පස්සේ මතක තියාගන්න, ඒ සේවකයා මේ රැකියාව කරනකොට, හරිද, මේ රැකියාව කරගෙන යනකොට එයාට මේ රැකියාවත් එක්ක සතුටු වෙන්න පුළුවන් කාරණා, අසතුටු වෙන කාරණා තමයි මේකේ වැදගත්කමට සලකන්නේ. තේරුණා? රැකියාවත් එක්ක සතුටු වෙන්න පුළුවන්ද, අසතුටු වෙන්න පුළුවන්ද? ඒතර සතුටු වෙන්නේ කොහොමද, අසතුටුට පත් වෙන්නේ කොහොමද, අසතුටුට පත් වෙන්නේ කොහොමද කියන කාරණා මේකෙදි සලකා බලන්න තියෙනවා. හරි. එක කුසලතා විවිධත්වය, ස්කිල් වැරිටි එක කියන එක. කුසලතා විවිධත්වය. කුසලතා විවිධත්වය. ලියා ගන්න. සේවකයන්ට, සේවකයන්ට විවිධ වූ නිපුණතා සහ කුසලතා ඕන ඉරන් ගාව දක්ෂතා කියලා ගන්න. දක්ෂතා භාවිතා කිරීමට හැකිවන සේ, භාවිතා කිරීමට හැකිවන සේ එක් එක් රැකියාවේ විවිධ වූ ක්‍රියාකාරකම්, විවිධ වූ ක්‍රියාකාරකම් අන්තර්ගත කර තිබෙන ප්‍රමාණය, අන්තර්ගත කර තිබෙන ප්‍රමාණය කුසලතා විවිධත්වයයි. සේවකයෙකු තමා දැන උගත් දෑ, තමා දැන උගත් දෑ රැකියාවේදී භාවිතා කිරීම හැකි වන්නේ නම්, තමා දැනුගත් දෑ රැකියාවේදී භාවිතා කිරීමට හැකි වන්නේ නම් ඔහු සතුටට පත්වේ, නැත්නම් තෘප්තියට පත්වේ. ඔහු සතුටට පත්වේ, නැත්නම් තෘප්තියට පත්වේ. රාජ්‍ය සේවයේ අතෘප්තියට පත්වෙන එක හේතුවක් කොහොමද? දැන් ඔයා ඉතිහාසය පිළිබඳ උපාධියක් හදාරලා ඉතිහාසය සම්බන්ධයෙන් හොඳට ඉගෙනගෙන ඔක්කොම කරලා ඉවරද? අර ගිහිල්ලා කච්චේදී තියෙන එන ලියුම් යන ලියුම් ලීලිය ඉන්නවා නේද? ඒතකොට ඔයාට එපා වෙනනේ සමාන සයන්ස් එකක් කරගෙන පරිගණක විද්‍යාව සම්බන්ධයෙන් උපාධිය ඉවර කරලා රස්සාව මොකද්ද සමාජ අධ්‍යයන දැන්න සමාජ අධ්‍යයන නෑ නේද? ඉතිහාසය හරි බුද්ධාගම හරි සිංහල හරි ඉස්කෝලේ උගන්වන්න උනොත් ඒක මොන තරම් අතෘප්තිද කියලා මම කියන අපි මල්ලි කෙනෙක් සයන්ස් ඩිග්‍රී එකක් කරේ මේ සයන්ස් කරලා සයන්ස් කියන තොරතුරු තාක්ෂණ සම්බන්ධ ඉගෙන ගත්තා පරිගණක විද්‍යාව සම්බන්ධ ඉගෙන පෙරදෙන විශ්වවිද්‍යාල උපාධි කරගෙන ගුරුපත් වීම වලට දැම්මා පත් වීම හම්බුණා මිනිහට පළවෙනි ඉස්කෝලේ විදියට හම්බුනේ ඔය ඔයද මීමුරි මීමුරේ ඒ ගමේ තියෙන ඉස්කෝලේ තමයි මනුස්සයා හම්බුනේ. ඉතින් ඔය පත්ති මහම්බෙලා ගිහිල්ලා ඇවිල්ලා මට හම්බෙලා කිව්වා පළවෙනි දවසේ අර දැන් කරන්ට් එකක් නැතුව ඉස්කෝලේට ලැප්ටොප් එකක් අරන් ගිහිල්ලා ළමයිට මෙහෙම මේ සුදු කියලා පෙන්නනකොට ළමයි කෑ ගහගෙන අඩිය වරෙල්ලා මෙන්න සේරා මොකද්ද ගිනල්ලා කියලා කෑ ගහගෙන ආවා. ඒකට මම මේ කියන්නේ ඒතකොට දැන් එයා අන්තිමේදී පරිගණක උගන්වන්නේ නැහැ, මොනවද උගන්වන්නේ? ඉතිහාසය, බුද්ධාගමයි, සිංහලයි, ඒ දේවල් තමයි උගන්වන්නේ. පස්සේ දැන් නම් කාලයක් ඉඳලා මම හිතනවා බුදුන්වරුන් මෙහා පැත්තේ ඉස්කෝලේ දැන් මම කරනවා කියලා කිව්වේ දැන් මොනවද උගන්වන්නේ කියලා. ගොම දැන් විද්‍යාවයි ගණිතය උගන්වන්න තියලා තියෙනවා. හැබැයි එයාගේ ආසම විෂය එක නෙවෙයි නේද? ජියෝග්‍රාෆි එක ස්පෙෂල් කරපුවා උගන්වන්නේ මොනවද කියලා බලන්නකො නේද? ඒකට ඒක සතුටක් නේ. ඔයාලා කම්පියුටර් හොඳට ඉගෙනගෙන ගිහින් ගිහලා සච්චේදී ගිහලා වැඩක් කරනකොට ඔයාලා කම්පියුටර් එකක් දිගනේ යන්නේ මේවා අතින් ලියන්නේ.
සොෆ්ට්වෙයාර් එක ගන්නවා ඒක හදාගන්න ඉතින් නම් වැඩක් දැන් මේ වෙනකොට ඔයාගේ වැඩ ටික පහසුවෙන් ඔයා සොෆ්ට්වෙයාර් ටික හදාගෙන ඉතින් ඇක්සස් පාවිච්චි කරන්න නේද එතකොට එක්සෙල් යූස් කරන්න පවර්පොයින්ට් යූස් කරන්න ඇති කියලා මම හිතුවා එහෙම කවුරු හරි යූස් කරන්නේ නැත්නම් ඒක ඉගෙන ගන්න ඒවා අනිවාර්යෙන් ඉගෙන ගන්න ඒවා දැනගන්න ඕනේ දේවල් මොකද ඔයා යන තරංකාරී ලෝකයක් එක්ක වැඩ කරන්න භාෂාවක් ඕනේ ඉංග්‍රීසි භාෂාවක් දැනගන්න පරිගණක තාක්ෂණයක් ඉගෙන ගන්න ඒ සඳහා කාලය වෙන් කරන්න හරි ඒක මතක තියාගන්න දැනට ඉගෙන ගෙන ඉන්නවා නම් ප්‍රශ්නයක් නැහැ ඉගෙන ගෙන නැත්තම් කැඩි කැඩි නම් ඉගෙන ගන්න ආවේ ඒක සම්පූර්ණ කරන්න ඕන නම් මම මේ පාසියේ අවස්ථාවක් කරන් දෙන්න දැන් ගොඩාක් අය විශ්වවිද්‍යාලයෙන් තනින් තනින් කැලි කැලි ඉකුතු කරගෙන ඉගෙන ගන්න අපු ඒවා සම්පූර්ණ කිරීම සඳහා මෙතන අවස්ථාවක් කරගෙන තියෙන ඉතින් කාලයක් එක්ක HRM එකෙන් ওই කියන පාඨමාලාවන් ටික හඳුන්වා දීලා තිබෙනවා දැන් අපි ඉංග්‍රීසි ඩිප්ලෝමා එකක් නම් ලබන මාසේ පටන් ගන්නම ඒක ඔයාලා රෙජිස්ට්‍රේෂන් ෆී එකක් යන්නේ ඔයාලා ඒක රෙජිස්ටර් වෙන්න පුළුවන් අපේ ළමයි ඒක යන්නේ කියලා 15000ක් විතරයි පිට කවුරු හරි කරනවා 25000ක් යනවා මේකත් අර කොටස් විදිහට ගෙවාගෙන යනවා හැබැයි මම අර කිව්වා වගේ පාඨමාලාවට ආසාවට කැමැත්තට සහභාගී වෙන්න යන්න එපා ඇත්තටම ඔයාලට මේක කරගන්න පුළුවන් දෙයක් කියලා හොඳට ඉඳලා බලලා එකක් එක සම්බන්ධ වෙලා ඉස්සරහට යන්න හරි සමහර ඔක්කොම එක මුඩිය කරගන්න බෑ සමහර වෙලාවට මුඩිය ප්‍රශ්න වෙන්න පුළුවන් නැත්නම් කාලය පිළිබඳ ප්‍රශ්න වෙන්න පුළුවන් හැබැයි ඉංග්‍රීසි සායිටි කියනවා කොහොමද කරගන්න වෙනවා ඒ සඳහා කාලයක් වෙන් කරගන්න පුළුවන් දෙයක් කියලා සහ කැපවීමක් තියෙන කරන්න පුළුවන් දෙයක් කියලා හිතලා බලලා සම්බන්ධ වෙන්න එන්න ඈ මම මේ අවස්ථාව කරන් දෙන්න කැමති අයට ඔන්න මතක් කරා එතකොට ඊගාව දේ තමයි අපි කතා කරන කාර්ය එමෙත රැකියාව නම් නේද කාර්ය එමෙත රැකියාව නම් නේද දෙවෙනි කාර්ය රැකියාව නම් නේද කාර්ය කියලා ඉලක්ක ගාලා රැකියාව නම් නේද කියලා දාන්න ඔව් ඉංග්‍රීසි එකේ මම ගෲප් එකේ දාන්න මොකද ඉංග්‍රීසි එක අපි කරන්නේ හාමුදුරුවෝ මෙත්තා ජීව හාමුදුරුවෝ කරන්නේ මෙත්තා ජීව හාමුදුරුවෝගේ ඉංග්‍රීසි අපේ දැන් දැනට යන ඒවා බලන්න ඇත්තට මං හිතන්නේ ඊතරම් කැපවීමෙන් කරන කවුරු හරි හම්බ වෙයි කියලා ඒකේ පාවිච්චි කරන්න ඕන කරන සොෆ්ට්වෙයාර් ගණනාවක් තියෙන ඒ ඔක්කොම සාමාන්‍ය රුපියල් 60,000 දීලා තමයි ගන්නව නම් ගන්න වෙන ඒ ඔක්කොම ෆ්‍රී දෙම ළමයි හරි ඒක මම කතා කරලා දැස් කියලා තියෙන්නේ හින්දා දැනටත් අපේ ඩිප්ලෝමා එකක් යනවා ඒකට ආයේ අලුතෙන් බඳව ගන්න නැහැ අලුතෙන් එකක් පටන් ගන්න හරි ඒක ප්‍රශ්නයක් තියෙන ඇත්තටම ගන්න ළමයි 200ක් තමයි ගන්න අපේක්ෂා කරන්නේ එහෙනම් ඇප්ලිකේෂන් ඉෂු කරනකොට මම කියන්න හරි ඊපාර අපි 200කට තමයි ඇප්ලිකේෂන් දුන්නේ හරි කාර්ය එහෙම නැත්නම් රැකියාවන්නේ තව කාර්ය එහෙම නැත්නම් රැකියාවන්නේ තව ලියා ගන්න මෙහෙම පැහැදිලිව හඳුනාගත හැකිවනසේ පැහැදිලිව හඳුනාගත හැකිවනසේ රැකියාව ආරම්භයේ සිට යාවක් ආරම්භයේ සිට අවසානයේ දක්වා ඉටු කිරීමට එක් එක් සේවා දායකයාට රැකියාවෙන් ලැබෙන ඉඩ ප්‍රස්ථාව රැකියා අනන්‍යතාවයයි දැන් ඔය කියන්නේ මෙහෙම එකක් උදාහරණ ඕනේ මම කිව්වොත් දැන් මම අල්මාරියක් හදනවා මම තනියම හැදුවොත් මම කියන එක මම හැදුවේ ඒක මම හදපු අල්මාරි හරි ඒතර මම විතරයි හැදුවේ හැබැයි මට එකකින් කෑල්ලයි දීලා තියෙන්නේ මට ග්ලාස් එක අල්ලන්න විතරයි දීලා නැත්නම් දොර දෙක විතරයි මට දුන්නේ දැන් මේ ෂර්ට් එක මහන්න මට සම්පූර්ණ දුන්නා මම මාපු ෂර්ට් එක මම මාපු වෙඩින් ෂූ නේද මම කියලා කියන්නේ එහෙම නැත්තම් ඒතර තමන් කැමති ආස නේද දැන් එහෙම නැතු කෑල්ලයි දීලා එහෙම නම් එපා වෙන සමානලා දුක්තියක් නැතුව යනවා එතන අපිට තියාගන්න ඒ තුලම නිෂ්පාදනයක් කිරීමට සමහරව බැරිව වෙනයි පුළුවන් ඒවා දැන් ශිෂ්‍යත්ව පන්තිවල තුන වසරේ ඉඳන් මම තමයි උගන්වන්නේ මම මගේ ළමයි හැබැයි ශිෂ්‍යත්ව පහේ පන්තිය මට දුන්නේ හතරට නෙගම් දුන්නා අන්න දුකයි ගුරුවරයාට නේද එහෙමත් ඉන්නවා ලියාගන්න ඊගොඩ කාර්ය එහෙම නැත්නම් රැකියා වැදගත් කාර්ය එහෙම නැත්නම් රැකියා වැදගත්
දැන් ඔය මම කරන කාර්යය රැකියාවට කොච්චර වටිනවද බාහිර පිරිසු ඒක දිහා බලලා මාව අගය කරනවද කියන එක තමයි මෙතෙන් සැලකිල්ලට ගන්න. කියාගන්න මෙහෙම සංවිධාන පරිසරයේ හෝ සංවිධාන පරිසරයේ හෝ බාහිර පරිසරයේ සිටින බාහිර පරිසරයේ සිටින සංවිධාන පරිසරයේ හෝ බාහිර පරිසරයේ සිටින පුද්ගලයන්ට රැකියාවෙහි ඇති රැකියාවෙහි වටිනාකමේ ප්‍රමාණය වටිනාකමේ ප්‍රමාණය රැකියාව වැදගත්කමයි රැකියාවේ වැදගත්කම වැඩි වන විට රැකියාවේ වැදගත්කම වැඩි වන විට අදාළ රැකියාවෙහි නිරත අදාළ රැකියාවෙහි නිරත සේවාදායකයන්ට තිබෙන පිළිගැනීම හා තත්ත්වය වැඩිවන අතර සේවක තෘප්තියද ඉහළ යයි. ඔයාල දන්නවනේ දැන් ගුරුවරයෙකුට තියෙන වටිනාකම පාසල සහ බාහිර. වෛද්‍යවරයෙකුට තියෙන වටිනාකම රෝහල තුල සහ එළිය. නීතිඥවරයෙකුට උසාවිය තුල හා බාහිර තියෙන වටිනාකම. ආචාර්යවරයෙකුට විශ්වවිද්‍යාලය තුල හා බාහිර තියෙන වටිනාකම. මෙන්න මේවා වැඩි වෙන මොකද වෙන්නේ? එයා තෘප්තිමත් ඔයත් ඔය කියන වැදගත්කම මේ කියන කාරණා කාර්ය වැදගත්කම මත නේද රැකියාව කරන්න ට්‍රයි කරන්නේ. හොඳ එකකට යන්න ඕනේ කියලා කියන එළිය පිළිගැනීම වැඩි නම් ඔයා අතර යන්න කැමති නේද? දැන් පිළිගැනීම අඩු එකට යන්න කැමති හතර. කාර්ය එහෙම නැත්නම් රැකියා ස්වාධීන. කාර්ය ඉරක් ගන්න රැකියා ස්වාධීන. මේකෙදී තමන්ගේ කාර්යය ඉටු කිරීමට විතරක් නෙවෙයි ඒක සැලසුම් කිරීමට සහ පාලනයට තමන්ට යම් ඉඩකඩක් දෙනවා නම් සේවකයෝ ඒතුළු තෘප්තිමත්. මට කරන්න තියෙන වැඩේ මම කරනවා විතරක් නෙවෙයි මට ඒක සැලසුම් කරන්නත් ඉඩ දීලා තියෙනවා පාලනය කරන්නත් ඉඩ දීලා තියෙනවා නම් මම සතුටින් ඒ වැඩේ කරනවා. කියාගන්න මෙහෙම රැකියාව ඉටු කිරීමට පරිබාහිරව රැකියාව ඉටු කිරීමට පරිබාහිරව රැකියාව ඉටු කිරීමට පරිබාහිරව තම රැකියාවේ කාර්ය තම රැකියාවේ පරිබාහිරව තම රැකියාවේ කාර්යයන් සැලසුම් කිරීමේදී හා පාලනය කිරීම සැලසුම් කිරීමේදී හා පාලනය කිරීම සේවාදායකයාට ලැබෙන්නා වූ නිදහසේ ප්‍රමාණය ලැබෙන්නා වූ නිදහසේ ප්‍රමාණය ලැබෙන්නා වූ නිදහසේ ප්‍රමාණය රැකියා ස්වාධීනත්වයයි රැකියා ස්වාධීනත්වය වැඩි වන විට රැකියාව පිළිබඳ සේවාදායකයාගේ වගකීම රැකියාව පිළිබඳ සේවාදායකයාගේ වගකීමද වැඩි වන අතර
ඒ මත රැකියාවේ පිළිගැනීම හා රැකියාවේ පිළිගැනීම හා තත්ත්වයද වැඩි වේ මත රැකියාවේ පිළිගැනීම හා තත්ත්වයද වැඩි වේ හරිද දැන් ස්වාධීනව කරන්න මට සැලසුම් කරන්නත් එන්න කියනවනම් පාලනය කරන්නත් එන්න කියනවනම් මට තියෙන වගකීම් ප්‍රමාණය වැඩි වෙනවා හැබැයි එතකොට අර මට තියෙන පිළිගැනීම සමාජය තුළ වැඩිද නැද්ද වැඩි දැන් මම ස්කෝලේට ගිහිල්ලා උගන්වන වැඩේ විතරයි කරන්නේ ටිකක් දවස් ගිහිල්ලා ප්‍රින්සිපල් මට කතා කරනවා සෙක්ෂන් හෙඩ් කියන එක හම්බ වෙනවා එතකොට ටයිම් ටේබල් හදන ඒවා විභාගෙට යවන ඒවා ඒ ඔක්කොට මා සම්බන්ධ කරගන්න දැන් මට වගකීම් ප්‍රමාණය වැඩි හැබැයි මට පොඩි පිළිගැනීමකුත් තියෙනවා මොකද සෙක්ෂන් හෙඩ් නේද සෙක්ෂන් එකේ ලොක්ක මට ඔබ හම්බ වුණා එක පෙරයක් මං කියාර එතකොට ඩිග්‍රී එක කම්ප්ලීට් කරලත් නේ ඔය ඇමරිකාන් කොලෙජ් එක අන්තර්ජාතික පාසලක මට කලින් හිටපු අයියාගෙන කේ තමයි ඉතින් ඉකෝන් කොමර්ස් ඉකෝන් එකවුන්ට්ස් එක සබ්ජෙක්ට් එක හම්බෙලා තිබුණා එයාට උගන්වන්න හැබැයි එයාට ඒ දේ කරගන්න බැරුව පස්සේ ගෝ මල්ලි කොමාරි මම බාරගත්ත වැඩේ උඹ ඇවිල්ලා මට කරලා දීපන් කියලා පස්සේ ඒ පත්තිම මට දුන්නා ඉතින් මම ඒක ගන්නකොට මං කො මට හැමදාම ඉන්න බෑ මට පුළුවන් දවස්වල ඇවිල්ලා කරන්න අන්ට ඊට පස්සේ ඒක වෙනුණා ඊට පස්සේ ඒ කණ්ඩායම උගන්වනකොට ඒ ගන්න සෛලිය සහ උගන්වන දේවල් එක්ක ඔක්කොම බලන්න ඒක ඇවිල්ලා ඇමරිකාවේ ලෝකෙක් හිටියා ලංකාවේ තව කීප ගොඩාක් අය හිටියා ඊට පස්සේ පස්සේ අන්තිමේදී කොමර්ස් සෙක්ෂන් එකේ හෙඩ් මට පොඩි වයසක් ලොකු වයසකුත් නෑ අන්තිමේදී ගන්න කිව්වා මම කවාරි ගත්තා ඒ වගේ කීම කරගෙන මම හිතන්නේ ඒ පාසලේ කොමර්ස් ඩේ එකක් කරලා තිබුණා ඉතිහාසෙ කවදාවත් මම ඒක කරා එතකොට මට වගේ කීම ගොඩක් දුන්නා ඇගේම් ගැන බලන්න අර මම ඔක්කොම හැබැයි මම ඒ දේවල් බොහොම ආසාවෙන් කරා වගේ කීමක් තමයි ඒ ළමයි ටික අවුරුදු දෙකෙන් එක්සෑම් යන්න ඕනේ අවුරුදු එක අවුරුද්දේ සම්පූර්ණ සිලබස් ඉවර කරලා පේපර් කතා කරලා අවුරුද්දක් එහෙම පිටින්ම තියෙදි වැඩ ටික ඔක්කොම ඉවර කරලා දුන්නා ඒ වගේ දේවල් කරලා විශ්වවිද්‍යාලය යන මට්ටමට ඒ ළමයි පත් කරලා දුන්නා විශ්වවිද්‍යාලය ගියා සමහර අය ඉතින් ඒ නිසා සමහර තැන්වලදී ඒ ස්වාධීනත්වය කියන එක ඇත්තටම වටිනවා මේ පොඩි නිකන් ආවරණ ඊට පස්සේ මම ස්කෝලේ ඉන වෙලාව ගැන හෙව්වේ නෑ අය යන වෙලාව ගැන හෙව්වේ නෑ නේද අර ඒතර මගේ වැඩ ටික ඔක්කොම හරියට කරනවා ඒ පාලන පද්ධති සම්ප්‍රයත් එක්කත් මම ඉන්න ඒ වගේ නැත්නම් අර පල්ලෑම එක ගන්න වටුත් එහෙම නිරන්තරයෙන් හොයන කරන පාට ඉතින් වගකීම් බාර ගන්න බය වෙන්න එපා ලියා ගන්න පස්සේ නේ මොකද්ද ප්‍රතිපෝෂණය ඕකටම අපි කියන පසු පෝෂණය ෆීඩ්බැක් ප්‍රතිපෝෂණය ඕකටම අපි කියන පසු පෝෂණය ෆීඩ්බැක් දැන් ඕකෙදි කරන්නේ මම කරපු දේවල් පිළිබඳව හොයා බලලා ආයතනය මට දෙන තොරතුරු මේ කාරණා නේද? ඇත්තට මෙහෙම හොයා බලන එක මම අගය කරනවා. දැන් ඔයාලට රස්සාවක් දීලා ඒක කරාද නැද්ද කියලා හොයලා බලන්න නැත්නම් වාඩි පාඩු. දැන් ගෙදර අම්මා වැඩක් දීලා ඒ වැඩේ අපි තුමාර පොල් ගාන්න හරි උයන් හරි ගියාස් කරන්න හරි සුද්ධ කරන්න හරි මොනවා හරි දුන්නා කියලා පස්සේ හොයලා බලනවා කෙල්ලුවද ගියාස් කරාද නැද්ද? ඔයා කැමති එක ආස් කරලා දිනවා ආශා හොඳයි අද හොඳට කරලා දිනවා පිළිවෙලයි ඈ මේ හැමදාම කරන්නේ කිව්ව පොඩක් වරන දැනෙනවා ගාම් විතර අම්ම බැලුවත් කිසි කම කරන්නේ නැහැ වැඩක් කරලා තියෙන අතන ටිකක් මෙතන ටිකක් කිය කෑ ගැහුවොත් එහෙම ඒකත් වාට වටිනවා හේතුව අනිත් දවස් යන යම් ප්‍රමාණයක් නිවැරදි කර ගැනීම සඳහා ලියා ගන්න මෙහෙම එක් එක් සේවා දායකයන්ගේ එක් එක් සේවා දායකයන්ගේ කාර්යඵලයන් කාර්යඵලයන්හි කාර්යක්ෂමතාවේ හා සඵලදායකත්වය කාර්යක්ෂමතාවේ හා සඵලදායකත්වය කාර්යක්ෂමතාවේ හා සඵලදායකත්වය පිළිබඳ සේවාදායකයන් දැනුවත් කරන ප්‍රමාණය දැනුවත් කරන ප්‍රමාණය මින් අදහස් වේ මේ තුල සේවාදායකයන්ට තම දුර්වලතා හා අඩුපාඩු මග හරවා ගැනීම අවස්ථාවක් හිමි වේ අවස්ථාවක්
පැහැදිලිද? හැබැයි ඔය කියන කාරණා ටික තමයි බල පැවැත්වෙන්නේ මොකටද? රැකියා නිර්මාණයේ මූලිකාංග විදිහට අපි ගන්නකොට මේ ටික අපිට වැදගත් තමයි. හැබැයි මතක තියාගන්න මීට අමතරව බලපාන තව කාරණා ටිකක් තියෙනවා. හරි? මීට අමතරව බලපාන තව කාරණා ටිකක් තියෙනවා. ඒතොර ඒකත් අපිට වැදගත්. මේ ටිකට අමතරව හරිද මේ කියන චර්යාත්මක මූලිකාංග සහ කාර්යක්ෂමතා මූලිකාංග වලට අමතරව තවදුරටත් සලකා බැලිය යුතු කාරණා ටිකකුත් තියෙනවා. හරි? යටින් තරුවක් දාලා ලියාගන්න ඕනේ. රැකියා නිර්මාණය කිරීමේදී කාර්යක්ෂමතා හා චර්යාත්මක කාර්යක්ෂමතා හා චර්යාත්මක කාර්යක්ෂමතා හා චර්යාත්මක මූලිකාංග සමග පහත දැක්වෙන භෞතික සාධකද පහත දැක්වෙන භෞතික සාධකද සඵලදායි රැකියා නිර්මාණයකදී සලකා බැලිය යුතුය. මේ බලන්න රැකියාව තුළ මෙන්න මේ කාරණා පිළිබඳව සලකා බලන්න ඕනේ. දියා ගන්න එක ආලෝකය ආලෝකය වාතාශ්‍රය උෂ්ණත්වය ඉඩකඩ සබ්දය හරිද? මෙන්න මේවා ගැන සලකා බලන්න කියලා තමයි මේකේ කියන්නේ. මොකද ආලෝකය, වාතාවරණ උෂ්ණත්වය, ඉඩකඩ ශබ්දය මේවා රැකියාවට බලපානවද නැද්ද? බලපාන. ඔයා රැකියාව කරනකොට ආලෝකය අඩු නම් පාඩම් කරනකොට ආලෝකය අඩු නම් ඒක දැනෙනවා. වාතාවරණයක් තිබුණ නැත්නම් ඔයා ගෝඩිමක ඉන්නකොට බලන්නකෝ. එතකොට ඔයා රැකියාව කරන දා නිසි වාතාවරණයක් තිබුණ නැත්නම් උෂ්ණත්වය වැඩි නම් ඒක අඩු නම් නේද? ඒ වගේම ඉඩකඩ ප්‍රමාණවත් නැත්නම් ඒ වගේම ශබ්දයක් නම් ඔයාට මේක ඔන්න එහෙනම් රැකියා නිර්මාණය මම ඔතන ඉවර කරනවා. එහෙනම් ප්‍රතිනිර්මාණයේ තියෙන බොහොම ටිකයි ගියා ගන්න රැකියා ප්‍රතිනිර්මාණය. ජොබ් රීඩිසයින්. ජොබ් රීඩිසයින්. රැකියා ප්‍රතිනිර්මාණය. මොකද රැකියා ප්‍රතිනිර්මාණය කියලා කියන්නේ සංවිධානයක් අපේක්ෂා කරන අරමුණු පරමාර්ථ ඉෂ්ට කරගන්න බැයි නම් අනිවාර්යයෙන්ම සංවිධානයේ සිද්ධ වෙනවා අදාළ රැකියාව නැවත වෙනස් කරනවා. මොනවද කටයුතු රාජකාරී වලදීම ටික නැවත වෙනස් කරන්න සිද්ධ වෙනවා. දැන් ඒ වෙනස් කරමින් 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 ඉස්සරහට දැන් ඔයාලා දන්නවා ශ්‍රී ලංකා විධායක ජනාධිපති ධුරයේ ජේ.ආර්. ජයවර්ධන මහත්තයා ඇති කළ 1978. එතුමා දෙපාරක් ඒකේ හිටියා. ඒක ඉවර වෙලා එතුමා යනකොට ඊගාට ජනාධිපති ධුරයට පත් වෙනවා ආර් ප්‍රේමදාස මහත්තයා. එතුමා කාලේ මේ ගියා. ඊට පස්සේ එතෙන් දාව ඩී.බී. විජේතුංග මහත්තයා. එතුමා කාලේ ඉවර වෙනවත් එක්කම චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මහත්මිය දෙපාරක් ආවා. එතුමිය දෙපාර්තමේන්තුවේ හිටියා. දෙපාර්තමේන්ට වඩා මේ රැකියාවේ කටයුතු කරන්න බෑ කියලා තිබුණා. ඊට පස්සේ ඒකට අනුගත වුණා. දෙපාර්තමේන්තුවේ හිටියා ගියා. නැවත ආවා මහින්ද රාජපක්ෂ මහත්තයා. හිටියා එකපාරයි දෙපාරයි දෙපාර ඉවර වෙනකොට එයා තීරණය කරා නෑ මට මේකේ තවදුරටත් ඉන්න ඕනේ කියලා. මොකද්දෝ එකක් එයාගේ උරුවට ආවා. ඊට පස්සේ මොකද කරන්නේ? රැකියාව ප්‍රතිනිර්මාණය කරා. විධායක ජනාධිපති ධුරේ වෙනස් කරා. ඕන කාලයක් ඉන්න පුළුවන්. ඒතකොට තුන්වෙනි පාරේ ඉඳුවක් පැනදුනා. ගෙදර ගියා නේද?
ඊට පස්සේ මෛත්‍රීපාල සිරිසේන මහත්තයා එයා කිව්වා නෑ නෑ මේකේ දුර කාලය අවුරුදු 6ක් ඕනේ පහකට අඩු කරන්න බලතල අඩු කරන්න කොමිෂන් පත් කරන්න මට මේක වෙනස් කරගන්න ඕනේ කියලා අන්න රැකියාව ප්‍රතිනිර්මාණය කරා ඊට පස්සේ කවුද ආවේ මෛත්‍රීපාල මහත්තයා නේද ගෝඨාභය මහත්තයා ගෝඨාභය මහත්තයා ඇවිල්ලා මේක සුරපුරයක් කරන්න කියලා උත්සාහ කරා නමුත් ප්‍රශ්නේ ඊට වඩා බැරෑරු වුණා ඒ රැකියා නිර්මාණය කරපු කටයුතු රාජකාරී වගකීම් ටික එහෙමම දීද්දි එයාට සිද්ධ වුණා සූට්කේස් එකේ බඩු ටික ඔක්කොම පැක් කරගෙන මේකෙන් පැනලා යන්න එහෙම ගියාට පස්සේ ඉතින් ආව කවුද රනිල් වික්‍රමසිංහ මහත්තයා දැන් ටයි එක දාගෙන කෝට් එක දාගෙන එයා මේක ආය ප්‍රතිවිරුද්ධව ගත කරන්න ඕනවද කියලා කොය කොයන් ඉතින් මම මේ කිව්වේ එකම රැකියාව ඒ රැකියාව කී අවස්ථාවකදී වෙනස් කරනවද ඔරිද රාජතන්ත්‍රයේ දුර රැකියා අවස්ථා මාරු කරන එක අපි කියනවා වෙනස් කරන එක කටයුතු රාජකාරී වෙනස් කරන එක අපි කියනවා රැකියා ප්‍රතිනිර්මාණය කියලා. ඇයි ප්‍රතිනිර්මාණය කරන්නේ සංවිධානයක අපේක්ෂිත අරමුණු පරමාර්ථ ඉෂ්ට වුණ නැත්නම් සේවකයාට ඒ රැකියාව නිසලෙස ඉටු කරන්න බැරි නම් සේවක තුත්තේ පල්ලෙයා ගිහිල්ලා නම් සේවකයාගේ ඵලදායිතාවය වැඩි කරන්න වෙනත් ක්‍රමවේදයන් තියෙනවා නම් අන්න රැකියාව ප්‍රතිරූපගත කරන්න කමක් නැහැ. ප්‍රතිරූපගත කරන්නේ කියන කියලා කියන්නේ ප්‍රතිනිර්මාණය කරන්න කමක් නැහැ. කියාගන්න මෙහෙම ඉස්සෙල්ලා මම රැකියා ප්‍රතිනිර්මාණය කියන එකම දීලා ඉවර වෙලා ඊට පස්සේ කාරණා ටික දෙන්න හේතු වෙන කාරණා ටික කියාගන්න. සංවිධානයේ දැනට නිර්මාණය කර තිබෙන රැකියාවක හෝ රැකියාවන් වල කාර්යක්ෂමතාවය සහ සඵලදායකත්වය එකී රැකියාවේ හෝ රැකියාවන් වල කටයුතු කමා රාජකාරී කමා වගකීම් සහ අධිකාරී ප්‍රතිසැලසුම් කරන්නේ සහ ප්‍රතිසංවිධානය කරන්නේ රැකියා ප්‍රතිනිර්මාණයයි පල්ලෙන් ලියා ගන්න මෙහෙම සංවිධානයකට රැකියා ප්‍රතිනිර්මාණය කිරීමට බලපාන හේතු එක රැකියාවෙන් අපේක්ෂිත අරමුණු පරම රැකියාවෙන් අපේක්ෂිත අරමුණු පරමාර්ථ ඉටු නොවීම ඉටු නොවීම ඊගාට සේවක තෘප්තිය පහළ යාම හා ඵලදායිතාවය පහළ යන්න සේවක තෘප්තිය හා සේවක ඵලදායිතාවය පහළ යන්න රැකියාවේ කාර්යක්ෂමතාවය හා සඵලදායිතාවය ඉහළ නන්වාගත හැකිවන විටදී
මේ රැකියාව විස්තරණයට පෙර රැකියාව මේ රැකියාව විස්තරණයට පසු රැකියාව මේ තියෙන්නේ පැරණි රාජකාරී හා වගකීම් හා අධිකාරිය මේ අලුතෙන් එකතු වූ රාජකාරී හා වගකීම් පැහැදිලි නේද අග්ගා දාගන්න ඔය චාට් එක නේද හරි රැකියාව විස්තරණයට පෙර රැකියාව රැකියාව විස්තරණයට පසු රැකියාව පැරණි රාජකාරී වගකීම් අධිකාරිය අලුතෙන් එකතු වූ රාජකාරී හා වගකීම් මේ යටේක ලියා ගන්න ඕනේ හරි රයිට් රැකියාව විස්තරණේ තිරස්කරණය ජොබ් එලිමන්ට්ස් කියලා අපි කියනවා sorry enlargement ඊගාවට ලියා ගන්න දෙවෙනි එක
දෙවෙනි එක මොකද්ද? රැකියා පෝෂණ. රැකියා පෝෂණ ඔකට අපි කියනවා සිරස් පැටවීම. රැකියා පෝෂණ, රැකියා පෝෂණ, රැකියා පෝෂණ ඒකට අපි කියනවා සිරස් පැටවීම කියලා කියනවා. ලියාගන්න. රැකියා පෝෂණය තුනි. රැකියා පෝෂණය තුනි. රැකියාවේ ගැඹුර. රැකියාවේ ගැඹුර. වැඩි කරනු ලැබේ. රැකියා ගැඹුරයක්. රැකියා ගැඹුරයක්. රැකියා ගැඹුරයක්. රැකියා කිරීමට පරිබාහිර. පරිබාහිර. රැකියාවක් සැලසුම් කිරීමට සහ රැකියාවක් සැලසුම් කිරීමට සහ සැලසුම් කිරීමට සහ පාලනය කිරීමට අදාළ සේවා දායකයාට අදාළ සේවා දායකයා ලැබෙන ඉඩ ප්‍රස්ථාවේ ප්‍රමාණයයි රැකියා පෝෂණය කිරීම. රැකියා පෝෂණය කිරීම රැකියාවේ රාජකාරී වගකීම් හා අධිකාරී කමා වැදගත්කම හා තත්ත්වය වැඩි වේ. දැන් මේකේ ක්‍රියාගන්න තියෙන මෙහෙම රැකියා පෝෂණයට පෙර රැකියා පෝෂණයට පෙර මේක රැකියා පෝෂණයට පසු හරි රැකියා පෝෂණයට පෙර රැකියා පෝෂණයට පසු මේ තියෙන්නේ පැරණි අරකේ වගේ මේ තියෙන්නේ පැරණි රාජකාරී වගකීම් අධිකාරී. එතකොට මේ උඩින් පෙන්වන්න මොකද්ද? මම මෙතෙන් ගන්න. අලුතින් එකතු වූ රාජකාරී වගකීම් හා අධිකාර. දැන් ඒක සමාන්තරව හිටිය උඩට ගියා නේද? දැන් අර කලින් එකේදී උනේ අටේ පන්තියේ විද්‍යාව උගන්න හිටපු කෙනාට අටේ පන්තියේ සිංහලත් උගන්න. හැබැයි දැන් අටේ පන්තියේ විද්‍යාව උගන්නපු හිටපු කෙනාට සමහරවිට 11 පන්තියේ දෙනවා. උඩට දෙන්නේ නේද? පොඩ්ඩ උඩට යන්න. එක සමාන්තර වෙන එකක් නෙවෙයි. උඩට එන එකක් මේකේ තියෙන්නේ. දාගන්න.
අලුතින් එකතු වූ රාජකාරී හා වගකීම් අධිකාරියෝ. රාසික තව පොඩ්ඩයි ඉවරයි. එකයි කාලගති රාසික ඉවර කරන දෙන්නේ. ඈ එකයි කාල රාසික ඉවර. එහෙනම් තව පොඩි වෙලාවක් කොහොම ඉඳි කරේද? හරි නේද? රැකියා පෝෂණයට පෙර රැකියා පෝෂණයට පසු. එතන ඉවරයි. පළවෙනි රාජකාරී වගකීම අධිකාරිය අලුතෙන් එකතු වූ රාජකාරී හා වගකීම අධිකාරිය. බොහොම සතුටුයි නේද? ඊගොඩ් ලියා ගන්න මෙන්න මෙහෙම තරුවක් දාලා රැකියා ප්‍රතිනිර්මාණය කිරීමේදී පැන නගින ගැටලු ප්‍රධාන වශයෙන් දෙකක් තියෙනවා. එක ලියා ගන්න ආයතන හිමිකාරීත්වය එහෙම නැත්නම් කළමනාකාරීත්වය ප්‍රතිරෝධය. ආයතන හිමිකාරීත්වය එහෙම නැත්නම් කළමනාකාරීත්වය ප්‍රතිරෝධය. කළමනාකරුවන් කැමති නැහැ අලුතෙන් සමාජලාවට රස්සා නිර්මාණය කරන ඕක වදයක් කරදරයක් කියලා ඒ අය මගහරින. හරි ඒක එක. දෙක සේවාදායක ප්‍රතිරෝධය. සේවාදායක ප්‍රතිරෝධය. ඒකෙන් කරුණු තුනක් තියෙනවා ඒ තුන ලියාගමු. සේවාදායක ප්‍රතිරෝධය සේවාදායක ප්‍රතිරෝධය. බලපාන කරුණු වන්නේ දැන් සේවකයා ඇයි මේකට අකමැති වෙන්නේ? රැකියාව ප්‍රතිනිර්මාණය කරන එක ලියා ගන්න. එක රැකියාව ප්‍රතිනිර්මාණය නිසා තමා රැකියාවේ කටයුතු රාජකාරී ප්‍රමාණය. තමා රැකියාවේ කටයුතු රාජකාරී ප්‍රමාණය වැඩි වෙතැයි බියවීම. වැඩි වෙතැයි බියවීම. දැන් අන්තිම රස්සාව ඇතුළු තමන්ට ඉස්සරට වඩා වැඩ කරන්න වෙයි කියලා බයයි. ඒ නිසා ඒකට විරුද්ධ. දෙක රැකියා ප්‍රතිනිර්මාණය නිසා රැකියා ප්‍රතිනිර්මාණය නිසා සේවාදායකයින්ගේ සම්ප්‍රදායික වැඩ රටාව සේවාදායකයින්ගේ සම්ප්‍රදායික වැඩ රටාව වෙනස් වේ යයි බිය වේ. වෙනස් වේ යයි බිය වේ. දැන් කලින් ඉඳන් කරගෙන ආපු විදිය වෙනස් වෙයි කියලා නේද? ඒකට හරි බයයි. දැන් හිතන්න කම්පියුටර් හඳුන්වා දෙනකොට ඔය ලංකා බැංකුව මහජන බැංකුව හිටපු සේවක මාර විදිහට කෑගෙන. ඒකට කැමතිද? රටාව වෙනස් වෙනවා. දැන් ලංකාවේ විෂය නිර්දේශ වෙනස් කරන්න කිව්වොත් පාසල් පද්ධතිය ගොඩාක් වෙලාවට ගුරුවරු කෑගහනවා. මොකද ඒ රටාවට හුරු වෙන්න බෑ. යාලා හුරු වෙච්ච රටාවක් තියෙනවා. ඒකට බයයි. තුන්වෙනි කාරණා. රැකියා ප්‍රතිනිර්මාණය නිසා රැකියාව අහිමි වේ යයි බිය වේ. රැකියා ප්‍රතිනිර්මාණය නිසා රැකියාව අහිමි වේ යයි බිය වේ. හරි. ඔය නිසා සමහර අය ඕවට බය වෙනවා. හරි. රයිට්. එතකොට එහෙනම් මම රැකියා නිර්මාණය හා ප්‍රතිනිර්මාණය ඔතන ඉවර කරනවා. ලබන සතියේ මම ඔයාලට කතා කරනවා මොකද්ද? රැකියා විශ්ලේෂණය. එතකොට ඒකෙදි මම කතා කරන්නේ ඔයාට රස්සාවක් හම්බුනාම හම්බ වෙන ලෙටර් එක පත්වීමේ ලිපිය නේද? ඒකට අදාළ රැකියා විශ්ලේෂණය අස්සේ තියෙනවා. රැකියා විස්තරය සහ ප්‍රති
රැකියා පිරිවිතරය ගැන ඒ ගැන විශේෂයෙන් කතා කරනවා. ඒවා අනිවාර්යෙන් ඔයාලා දැනගන්න ඕනේ. ඉන්සල්ට වැදගත් වෙනවා. ඒ වගේම දැනගන්න ඕනේ මෙහිමයි අපි අනිවාර්යයෙන්ම බාහිර ක්‍රියාකාරකම් කරනවා. ඒතර බාහිර ක්‍රියාකාරකම් වල සහභාගී වෙලා කටයුතු කරන්න බැරි වෙන නිසා විවිධ ආකාරයේ අපි ක්‍රියාකාරකම් කරා. පහුගිය කාලේ අපි මං කියන මුළු ලංකාවේම සත්තුන්ට ඔයාලා සම්බන්ධ වෙලා අඩුම ගානේ සත්තු 5 දෙනෙකුටවත් ආහාර දීලා යම් කිසි දිනයක් තුල ලෑස්ති කරනවා. මේ පාර ඒක අපි ලෑස්ති කරනවා මේ එළඹෙන පොයට සත්තු සඳහා අපි කියන්නේ බලු කපුටු දානයක් අපි දෙනවා ඔක්කොම එකතු වෙලා. මුළු ලංකාවේම ඉන්න ශිෂ්‍යෝ ටික එකතු වෙනවා. පරණ අයත් මේකට සම්බන්ධ වෙනවා. අලුත් අය අනිවාර්යයෙන්ම කරන්න ඕනේ මූලික වෙන්න ඕනේ. පරණ අය මේක මූලික වෙලා කරා ගිය අවුරුද්දේ. ඉතින් අලුත් කණ්ඩායම ඔන්න ඔයාලට වගකීම දෙනවා. මේ එන පොයට බලු කපුටු දානයක් අපි ලෑස්ති කරනවා. ඒකට ලෑස්ති වෙන්න ඔයා ඉන්න තැන ඉඳන් සත්තු අවම 5 දෙනෙකුටවත් මිනිස් කිරි පහක් හරි දෙන්න ලෑස්ති වෙන වතුර ටිකක් එක්ක එදා දවස්. හරි? ඔන්න මම කිව්වා ඊට එහා ගිහිල්ලා අපි සහභාගී වෙන්න පුළුවන්. අපි කියවා රුවන් වෙල්සෑයේ කපුටු පූජාවක් කරා. ඒ වගේම දැන් අපි සම්බන්ධ වෙනවා ඉදිරියේදී ඔය දුෂ්කර පාසල් වලට අවශ්‍ය කරන වැඩපිළිවෙලක් එක්ක. ඒ වගේම පාසල් වල අසරණ දරුවන්ට උදව් කරන්න ලෑස්ති වෙනවා. ඒ වගේ සම්බන්ධ කරගන්න ඉදිරියේදී. හරි? ඔන්න කාරණාව මතක් කරලා පොයින්ට් ලෑස්ති වෙන්න වැඩක් තියෙනවා නේ. හරි. එහෙනම් අපි අද දවසේ මේක ඉවර කරනවා. ලබන සතියේ ලෙක්චර් එකෙන් පස්සේ මේ දක්වා කරන ලද ලෙක්චර්ස් හතරටම අදාළ PDF නෝට් එක ඔයාලට ලෑස්ති කරලා දෙන්න. හරි නේද? හරි. මොකක් හරි ප්‍රශ්නයක් ආව බලමු. හරි අපිත් එක්ක එකතු වෙලා අයියා මේ ඔයාලා අපෙන් දැන් තිබුත් පැහැදිලිව අහන්න ඒ දේවල් ඔක්කොම මම පැහැදිලි කරලා දෙන්න මේ සබ්ජෙක්ට් එකට එහා ගිහලා ගොඩාක් දේවල් ඉගෙන ගන්න ඇත්තටම පුළුවන් අපි ගමනක් යන් හරි ඒතර මම කිව්වේ ගොඩාක් කරාට මම හැම වෙලාවෙම උත්සාහ කරනවා ඉදිරි අවුරුදු දෙක තුන ඇතුළතත් ඔයාලගේ අඩුපාඩු ටික සම්පූර්ණ කරලා මේ රැකියා වෙළඳපොළට ඔයාලා යොමු ගත කරන්න ඒ සඳහා අපිත් එක්ක බැඳිලා රැඳිලා ඉන්න මට දෙන්න පුළුවන් උපරිම සහයෝගය මම අරන් දෙන්නම් සින්දුවක් අහමුද සර් එදත් හරි අද අද දැන් සින්දුව අහන්න වෙලාවක් නැහැ ලබන සතියේ මම ලබන සතියෙන් පස්සේ ඔයාලට තව වෙනත් ආකාරයක ගෙවීමක් දෙන්න හරි ඒකටත් ලෑස්ති වෙලා ඉන්න ඕනේ මේ සතියේ සින්දුවක් එව බොහොම සතුටේ මේ සින්දුවට ඇත්තටම උත්තර හම්බුණා විශේෂයෙන් මම අර අන්තිමේට අහපු සින්දුවෙන් උත්තර දීපු එක ගැන ඇත්තටම මමත් සතුටටපත් වුණා මොකද ඒ වගේ පොඩි කාලයක් ඇතුළත උත්තර දෙන්න පුළුවන් අය ඉන්න නිසා හරි එන මොනවා හරි තිබුණොත් ඔයාලා දන්නවා අපේ WhatsApp නම්බරේ ලියාපදි ජීවීමට බැරි වෙච්ච අය ඉන්නවනම් මේ සතිය අවස්ථාව අපි දුන්නා 0.41 178 62 72 යාළුවෝ ඉන්නවනම් මේ සතිය රෙජිස්ටර් වෙන්න කියලා කියනවා හරි right එන ඔන්න ලබන සතිය උනාට පස්සේ PDF එක මම දෙන්නම් YouTube එකේ ලෙක්චර්ස් තියෙනවා ඒ ටික බලන්න index number එක අනිවාර්යයෙන්ම දාලා comments කරලා යන්න හරි එහෙනම් සියලු දිනාටම සුබ දවසක් සුබ සතියක් පරිස්සමෙන් ඉන්න ලබන සතිය අපි හම්බ දෙමු